කතා කරන එක ඇහෙනවා ටීචර්. සුබෝදෑසනක් සියලු දෙනාටම. ඉතින් දුවේ පුතේ වෙනදා වගේම සුපුරුදු විදියට ඔයාලා මේ සම්බන්ධ වෙලා තින්නේ මීගමුව කලාප අධ්‍යාපන කාර්යාලය මගින් තොරතුරු තාක්ෂණ අංශය මගින් මෙහෙවනු ලබන 10 ශ්‍රේණියේ දෙවන ඒකකයේ පළවෙනි කොටස සහ සම්බන්ධව තමයි දුවේ පුතේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මෙම කර්තව්‍ය කර අපිට රුකුලක් වෙන සෑම විටම මඟ පෙන්වනු ලබන අපගේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂය භාර අධ්‍යක්ෂකතුමිය වෙන සරෝජිනී විජේසිංහ අධ්‍යක්ෂකතුමියට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඇයගේ මඟ පෙන්වීම මත තමයි දුවේ පුතේ ඔබලට මේ කොරෝනා වසංගත සමය තුල මෙම පාඩම් මාලාව කරගෙන යන්න ලබන්නේ. ඉතින් මම ඔයගලන්ට ආරාධනා කරනවා අපේ අද අලුත් පාඩමක් අපි පටන් ගන්න. ඉතින් මේ පාඩම පුතේ අධ්‍යයන කිහිපයකින් තමයි අපි සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි කොටස අපි කතා කරමු පරිගණකය හඳුනා ගනිමු කියන පාඩම යටතේ. ඉතින් ඔයගලන්ගේ සහාය ඉල්ලනවා ඔයගලන්ගේ නම ඉස්කෝලේ නම ඉරක් ඊට පස්සේ Tamanගේ නම විදියට රීනේම් කරගන්න සියලුම දෙනා. ඊට අමතරව පාඩම අතරතුර විනය පවත්වාගෙන යන්න කියලා ඉල්ලීමක් කරනවා ඔයගලන්ගෙන් මම. ඒ වගේම අහන ප්‍රශ්න වලට දුවේ පුතේ හොඳට උත්තර දෙන්න. අවශ්‍ය අවස්ථාවන් වලදී Tamanගේ මයික් එක ඔන් කරලා උත්තර දෙන්න. අනෙක් අවස්ථාවන් වලදී දුවේ පුතේ මයික් එක ඕෆ් කරගන්න. හරි එහෙනම් අපි පාඩම් පටන් ගනිමු. මම කාංචනා සමරසේකර මීගමුව කුරණ ශාන්තානා මහාවිද්‍යාලයේ ICT ගුරුතුමිය විදිහට ක්‍රියා කරනවා. අපි දැන් පාඩම එහෙනම් පටන් ගමු. ඉතින් දුවේ පුතේ මොකද්ද දුවේ පුතේ පරිගණකයක් කියලා කියන්නේ? ඔව් මොකද්ද පරිගණකයක් කියලා කියන්නේ? ඔක්කොටම ඉස්සෙල්ලා අපි බලමුකෝ අපි මේ මොකද්ද මේ පාඩම යටතේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම කිව්වා අධ්‍යයන කිහිපයකින් තමයි දුවේ පුතේ මේ පාඩම කරගෙන යනවා කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපි බලනවා දුවේ පුතේ මේ පරිගණකයක් කියන්නේ මොකද්ද කියලා. පරිගණකයක් කියන්නේ මොකද්ද කියලා බලනවා. ඊළඟට පරිගණක වර්ගීකරණය කොහොමද සිද්ධ කරන්නේ කියලා බලනවා. ඊළඟට පරිගණකයේ ප්‍රධාන භෞතික සංඝටක ගැන කතා කරනවා. හැබැයි දුවේ පුතේ හොඳට මතක තියාගන්න මේ පරිගණකයේ ප්‍රධාන භෞතික සංඝටක අතරින් දුවේ පුතේ අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආදාන උපක්‍රමයි ප්‍රතිදාන උපක්‍රමයි පමණයි. මධ්‍ය සැකසුම් ඒකකයයි පරිගණක මතකයි අපි ඊළඟ පාඩමේ තමයි දුවේ පුතේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව පරිගණක කෙවෙන් ගැන අවබෝධයක් ඔයගලන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ අද පාඩමේ අන්තර්ගතය සැකසීලා තියෙන්නේ. අපි බලමු දුවේ පුතේ මොකද්ද පරිගණකයක් කියන්නේ කියලා. මට උත්තරයක් දෙකක් දෙන්න බලන්න මොකද්ද දුවේ පුතේ පරිගණකයක් කියන්නේ කියලා කවුරු හරි එක්කෙනෙක් මයික් එක ඔන් කරලා කියන්න බලන්න. ඔව් මොකද්ද පරිගණකයක් කියලා කියන්නේ? සංඝටක සමූහයක එකතුවක්. ඒ අපි කතා කරේ පද්ධතියක් නේ. සංඝටක සමූහයක එකතුවක් කියලා අර්ථ දැක්වේ නිශ්චිත කාර්යයක් ඉෂ්ට කරන්න පුළුවන් කියලා අපි අර්ථ දැක්වේ පුතේ මේ පද්ධතියක් කියන එක. අපි මේ මොකද්ද පරිගණකයක් කියලා කියන්නේ? බහුකාර්ය ඉටු කරන පිළිවෙලකට සැකසුන විද්‍යුත් යන්ත්‍රයක් හෝ උපකරණයක්. විද්‍යුත් යන්ත්‍රයක් හෝ උපකරණයක් කියන්න පුළුවන් අපිට. අන්න එතන කොටසක් ගත්ත හැකි. තාම මොනවද පරිගණකයක් එන්න නම් මතකද මම පළවෙනි පාඩමේ කිව්වා අර චාල්ස් බැබේජ් කියලා පරිගණකයේ පියාව කියලා හැඳින්නුවේ ඒ හදපු උපකරණයේ විශේෂිත දෙයක් තිබුණායි කිව්වා. එහෙනම් මොකක්ද තිබිච්ච දේ? පරිගණකයකටත් ආදානයේ ක්‍රියාවලියේ ප්‍රතිදානය. ආදානයේ සැකසීම් ප්‍රතිදානය. very good පුතේ. ආදානයක් තියෙන්න ඕනේ කිව්වා, සකස් කිරීමක් තියෙන්න ඕනේ කිව්වා. ඊළඟට එළියට තොරතුරු විදියට ප්‍රතිදානයක් තියෙන්න ඕනේ කිව්වා. රැස් කර ගන්න දත්ත ගබඩා කර ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ කිව්වා. ඉතින් ඒක තමයි අපි පරිගණකයක් කියලා අර්ථ දැක්ුවේ. විශේෂ දෙයක් මෙතනදී එකතු වෙනවා දුවේ පුතේ. පරිගණකය ගත්තහම අපි පරිශීලකයා හැමතිස්සෙම පරිගණකයේ භාවිතා කරන පුද්ගලයාට නමක් කියනවා පරිශීලකයා කියලා. පරිගණකයේ භාවිතා කරන පුද්ගලයාට දුවේ පුතේ කියනවා අපි
පරිශීලකයා කියලා. ඉතින් මෙන්න මේ පරිශීලකයා ලබා දෙන, ඒ කියන්නේ අපි ලබා දෙන උපදේශ වලට අනුව දත්ත සකස් කරනවා පරිගණකේ. දත්ත සකස් කරලා අවශ්‍ය විදියට අපිට ගැළපෙන විදියට අවශ්‍ය විදියට තොරතුරු ප්‍රතිදානය කරන විදුලි බලයෙන් ක්‍රියා කරන උපකරණයක් දුවේ පුතේ අපි හඳුන්වනවා පරිගණකයක් කියලා. එහෙනම් මොනවද අනිවාර්යයෙන්ම ඇතුළත් වෙන්න ඕනේ වචන? පරිශීලකයා විසින් දත්ත ඇතුළත් කරන්න ඕනේ. ඒ දෙනු ලබන උපදෙස් වලට අනුව සකස් කරන්න ඕනේ. අවශ්‍ය තොරතුරු ප්‍රතිදානය කරන විදුලි බලයෙන් ක්‍රියාත්මක කරන ලබන උපකරණයක් දුවේ පුතේ හඳුන්වනවා පරිගණකයක් කියලා. පුතාලට තේරුණාද? ඔව් ටීචර්. හරි. එතකොට අපි බලමු මේ පරිගණකයක තියෙන ලක්ෂණ මොනවද කියලා. මොනවද පුතේ අපිත් එක්ක සංසන්දනය කරද්දී මේ පරිගණකයේ කොහොමද දකින්න ලක්ෂණයක් දෙකක් කියන්න බලන්න. බහුකාර්යෝ කාර්යක්ෂමතාව කාර්යක්ෂමතාවය වැඩි. බහුකාර්යතාවය වැඩි. තව වේගය වැඩි. තව නිරවද්‍යතාව නිවැරදි බව. නිවැරදි භාවය වැඩි. මතක ධාරිතාවයක් තියෙනවා කිව්වා. හරි. අපි බලමු දුවේ පුතේ එහෙනම් මොනවද මේ පරිගණකයක විශේෂ ලක්ෂණ කතා කරාම වේගවත් බවක් තියෙනවා පුතේ. මම ඉස්සරහට විස්තර කරන්නම් කොහොමද ඒක අරගෙන. තව අපි කියනවා නිර්වාද්‍යයි කියලා. ආයමත් කියනවා කාර්යක්ෂමතාවය අතින් ඉහළයි කියලා. බහුකාර්යයි කියනවා සුරැකීම හා නැවත ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා කියනවා. අපි බලමු මේ මොනවද කියලා එකකට. දැන් පුතේ ඔන්න මෙතන ඉන්න ළමයි දෙන්නගේ නම් ටක් ගාලා කියන්න ඉක්මනට ටීචර්ට බලන්න. ඉදිරිපත් වෙලා. ස්ථානිතු. කවුද පුතේ? ස්ථානිතු. තරිඳු. ස්ථානිතු. නවිඳු. තව එක්කෙනෙක් එකතු වෙන්න බලන්න. තව එක්කෙනෙක් නමක් කියන්න ඉක්මනට. කඩිදු මලිදු. හරි. සුභාෂ් නමිදුයි මලිදුයි ගමු ඉස්සෙල්ලා නම් දෙක කියපු හින්දා ඔන්න පුතේ මේ දෙන්නට දෙනවා අපි වැඩක් කරගෙන යන්න එක්කෙනෙකුට දෙනවා පරිගණකයේ ඇසුරෙන් ගැටලු කිහිපයක් විසඳන්න. හිතන්නකෝ ගණන් ටිකක් කියලා නැත්නම් ඉස්කෝලේ ලකුණු ලැයිස්තුවක් කියලා හිතන්නකෝ. පන්තියේ අවසානයේ report එක හදන්න යන්නේ ටීචර්. හොඳද? එතකොට තමන්ගේ ලකුණු ලැයිස්තුවක් ටීචර් දෙනවා කියලා හිතන්නකෝ. ළමයින්ට පන්තියේ ළමයි දෙන්නෙකුට දෙනවා. එක්කෙනෙක් පන්ති දෙකක ඉන්නවා කියලා හිතන්න මේ දෙන තවිදුයි මලිදුයි. එතකොට මේ දෙන්නට දෙනවා පුතේ තමන්ගේ අවසාන පන්තියේ ළමයි සියලු දෙනාගේම රිපෝට්ස් ටික හදන්න. සෑම විෂයකම මුළු ලකුණු එකතු කරන්න ඕනේ. ලකුණු වල සාමාන්‍ය ගණනය කරන්න ඕනේ. වෙනිය මුළු ලකුණු වල එකතුව ගණනය කරලා වෙනිය තෝරන්න ඕනේ. හරි? හදන්න දෙනවා ළමයි දෙන්නට පන්ති දෙකේ. දැන් මෙතන එක්කෙනෙක් පුතේ හිතන්නකෝ තවිඳු කියලා. තවිඳු පුතේ එක පරිගණකයේ ඇසුරෙන් කරගෙන යනවා Excel කියන software එක නැත්නම් පැතුම් පත්‍ර දුකාංගයක් භාවිතා කරලා. මලිඳු පුතේ එක අතින් සාමාන්‍ය ක්‍රමයට අත්‍යුරු ක්‍රමයට කියලා කියනවා. අතින් කොලයක් අරගෙන මොනවද full scap කොලයක් අරගෙන ඒකේ නම් ලයිස්තුව ලියලා මලිඳු අතින් කරගෙන යනවා මේ කාර්යය. හරි. එතකොට වේගවත් බව වැඩි කාගේද කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? නලිදුගේ. පළවෙනියෙන් කියපු එක තවිඳු කියලා මම ගන්නම්. මට කට හරියට නම ඇහුනේ තවිඳු. අවිදුගේ හරි. එතකොට පුතේ මෙයා එයාගේ පරිගණකයෙන් එයා වැඩ සිද්ධ කරගෙන යන්නේ. එතකොට මේ පරිගණකයට දුවේ පුතේ එක සූත්‍රයක් එක සෙල් එකකට දැම්මොත් අපි ඉස්සරහට ඉගෙන ගන්නවා විද්‍යුත් පැතුම් පත්‍ර දුකාංගය ගැන. එක පාරකට සමීකරණය ලිව්වට පස්සේ හැමතිස්සෙම එකම සමීකරණයේ සූත්‍රය ලිවීමට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අනිත් ඒවාට අපිට කොපි කරගෙන ඔටෝමැටිකලිම ඉතුරු ඒවාට උත්තර ටික ගන්න පුළුවන්. එක ළමයෙකුට විතරයි හොයන්න අවශ්‍ය වෙන්නේ. හරි. හැබැයි මලිඳු අතින් කරගෙන යන්නේ එයාට කැල්කියුලේටරයක්වත් නැහැ කියලා හිතන්නකෝ. කැල්කියුලේටරයක්වත් දින නැහැ. කැල්කියුලේටරයත් පරිගණකයක් තමයි. හොඳද? එතකොට පුතේ මලිඳුට දෙන්නේ මලිඳු අතින් පුතේ මේවා එකින් එක මොකද කරන්නේ මලිඳු එකතු කරගෙන යනවා මනසි. එතකොට එනම් වේගවත් බව කාගේද වැඩි? ඉබේම ඔයගලන්ට තේරෙනවා කාගේද? පරිගණකයෙන් කරපු තවිඳුගේ තමයි මේ වේගවත් බව වැඩි.
එතකොට ඒ කියන්නේ පරිගණකයට දුවේ පුතේ තප්පරයකදී මිලියනකටත් වැඩි උපදේශ ප්‍රමාණයක් ක්‍රියාත්මක කරන්න පුළුවන්. තේරුණාද? හැබැයි ඊළඟට කතා කරොත් නිර්වද්‍යතාවය ගැන දුවේ පුතේ. දැන් ඔන්න තමිඳු වැඩේ කරගෙන යනවා පරිගණකයෙන්, මලිඳු වැඩේ කරගෙන යනවා අතින්. මේ කරගෙන යනකොට කවුරු හරි මැද්දෙන් ඇවිල්ලා කතා කරනවා, ටීචර් හරි ඇවිල්ලා කතා කරනවා මොන හරි උපදේශයක් දෙන්න. ඒ දෙනකොට තමිඳු පරිගණකයට එන්නේ කරන්නේ පරිගණකයට ඒක ඇහෙන්නේ නැහැනේ. පරිගණකය කරන්නේ අපි ලබා දෙන නිවැරදි දත්ත තොරතුරු අපි ලබා දෙනවා නම්. හැබැයි තමිඳු දැනගන්න ඕනේ හරි ලකුණු ලබා දෙන්න පරිගණකයට. නිවැරදි උපදේශ ලබා දෙන්න දැනගන්න ඕනේ නිවැරදි දත්ත. ඒ ලබා දුන්නොත් පරිගණකයෙන් නිවැරදි තොරතුරු අපිට ලබා දෙනවා. මලිදු අතින්නේ කරගෙන යන්නේ. එතකොට මලින්දුට සමහරලාට මග ඇරෙන්න ඉඩ කඩ වැඩි. අපි මිනිස්සුන්ට වරදින්න තියෙන ඉඩ පණ්ඩ වැඩි නේ නේද පුතේ? එතකොට ගානක් අකුරක් එහාට මෙහාට යන්න තියෙන ප්‍රවණතාවය වැඩි. එක දිගට කරගෙන යනකොට එහෙනම් අපි පරිගණකයත් එක්ක සාපේක්ෂව සංසන්දනය කරද්දී දුවේ පුතේ මිනිසාට සාපේක්ෂව නිර්වද්‍යතාවයේ වැඩි පරිගණකේ. හැබැයි හොඳට මතක තියාගන්න නිවැරදි උපදේශ සාධාර්ථ ලබා දෙන්න ඕනේ. එතකොට තමයි නිවැරදි තොරතුරු අපිට ලැබෙන්නේ. ඊළඟට කාර්යක්ෂමතාවය. දැන් තමිඳු කරගෙන යන්නේ පරිගණකයෙන්, මලින්දු කරගෙන යන්නේ අතින්. මේ ලකුණු ලයිස්තුව හදාගෙන යද්දී පරිගණකයට වෙහසක් දැනෙනවද? නැහැ. හැබැයි තවිඳුට මලින්දුට පුතේ වතුර තිබහයනවා, තවිඳුටත් වතුර තිබහයනවා, බඩගින්නවා. හැබැයි තවිඳු උපදේශ ටික ලබා දුන්නා පරිගණකයේ වැඩේ කරගෙන යනවා. හැබැයි මලින්දුට චුට්ටක් ඔළුව මනස එහාට මෙහාට වුණොත් නැවත මුලින් ඉඳන් ඒක සිද්ධ කරන්න සිද්ධ වෙනවා. වෙහෙසක් දැනෙනවා වැඩි. පරිගණකයේ වැඩ කරනවට සාපේක්ෂව වෙහෙස වැඩි සාමාන්‍ය වැඩ කරන විදියට. ඒකට පැය 24 මුණත් පරිගණකයට වැඩ කිරීම හැකියාව තියෙනවා. වෙහෙසක් දැනෙන්නේ නැහැ. බඩගින්නක් දැනෙන්නේ නැහැ. හැබැයි දුවේ පුතේ මිනිස්යාට එහෙම නෑ. මිනිසාට මහන්සි පැය 24ම එකම විදියට සේවය කරන්න අපහසුයි. එහෙනම් කාර්යක්ෂමතාවය අතින් වැඩි දුවේ පුතේ කවුද? පරිගණකය. ඊළඟට කතා කරනවා මම බහුකාර්ය බව ගැන. බහුකාර්ය බව කියලා කියන්නේ පුතේ විවිධ කාර්යයන් රැසක් එකවර සිද්ධ කරගන්න පුළුවන් පරිගණකෙට. දැන් තවිඳු පරිගණකයෙන් වැඩ කරගෙන යනවා ලකුණු ලයිස්තු හදාගෙන යනකම තවිඳුට පරිගණකයෙන්ම සින්දුවක් දාගෙන බෑග්ග්‍රවුන්ඩ් එකේ ප්ලේ වෙන්න දාගෙන යන්න පුළුවන්. ඊළඟට තවිඳුට පුළුවන් ඕනනම් අන්තර්ජාලයට පිවිසිලා පාඩම් සඳහා අවශ්‍ය ඉංග්‍රීසි ආධාරකයක් ඩවුන්ලෝඩ් වෙන්න දාලා තමන්ගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඒ අතර කවුරු හරි ඇවිල්ලා තවිඳුට කිව්වොත් print out එකක් කරන් දෙන්න කියලා printer එකට සම්බන්ධ කළා නම් ඒ වැඩේත් කරන්න පුළුවන්. කරන්නේ පරිගණකයෙන් මේ වැඩ රාශියක් පරිගණකයට සිද්ධ කරන්න පුළුවන් එකවර පුතේ. හැබැයි මලින්දුට ඒ වැඩේ කරන්න ගියොත් මොකද වෙන්නේ? එකවර කරන්න පුළුවන්ද? බෑ. තල තමයි දුවේ පුතේ ආපහු අර වැඩේට යන්න වෙන්නේ. තේරුණාද? අන්න ඒ වගේ බහුකාර්ය බව වැඩි දුවේ පුතේ නම් පරිගණකේ. ඊළඟට සුරැකීම හා නැවත ළඟා ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න දැන් ලකුණු ලයිස්තුවත් හදලා ඉවරයි කියලා හිතන්නකෝ. දැන් මලින්දුත් කොහොම හරි අමාරුවෙන් හැදුවත් තවිඳුත් හදලා ඉවරයි. දැන් හදලා ඉවර වෙලා ඉල්ලනවා ටීචර් ඉල්ලනවා. එකම කොපි එකයි තියෙන්නේ දැන්. මලින්දුට තියෙන එක කොපි එකයි. හැබැයි තවිඳුට පරිගණකයෙන් කරපු හින්දා පරිගණකයේ කොපි එකක් දෙනවා ගත්ත print out එකට අමතරව. දැන් ඕක කරගෙන යනකොට හදිසියේ ආල්මත් මාසෙකට විතර පස්සේ ඉල්ලනවා කලාපෙන් ඉල්ලුවා කියලා ලකුණු ලැයිස්තුව කාණ්ඩ කරලා ඕනා කියලා නැවත. එතකොට ඒ කියන්නේ ලකුණු අඩුවෙන් ගත්ත ළමයන් ඉඳලා වැඩියෙන් ගත්ත ළමයට 0.20යි අතර කී දෙනෙක් ඉන්නවද 21යි 35යි අතර කී දෙනෙක් ඉන්නවද කියලා කලාපෙන් ඉල්ලනවා කියලා කියනවා. ළමයි කාණ්ඩ කරන්නේ. ඔන්න පුතේ එතකොට මොකද කරන්නේ? දැන් ආයෙමත් අරයට මොකද වෙන්නේ? මලින්දුට නැවත හදන්න සිද්ධ වෙනවා. හැබැයි තමින්දුට පරිගණකයෙන් කරලා තියෙන හින්දා තමන් ගබඩා කරලා තියෙන පරිගණකේ ඒක අවශ්‍ය විදිහට තමයි ඉක්මනින් නැවත අරගෙන නැවත සකස් කිරීමකට භාජනය කරලා ලබා දෙන්න හැකියාව තියෙනවා. තේරුණාද? එහෙනම් සුරැකීම හා නැවත ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා දුවේ පුතේ පරිගණකේ. පුතාලට තේරුණාද? එහෙනම් වේගය, නිර්වද්‍යතාවය, කාර්යක්ෂම බව, බහුකාර්ය බව, සුරැකීමේ හා නැවත ලබා ගැනීමේ හැකියාව කියන කරුණු පහ තේරුණාද? ඔව් ටීචර්. ඔව් මිස්. ඊළඟට අපි බලනවා දුවේ පුතේ පරිගණක වර්ගීකරණය ගැන. පරිගණක පුතේ ස්ක්‍රීන් එක පේන්නේ නැහැ. පුතේ ස්ක්‍රීන් එක ප්‍රසන්ටේෂන් එක.
පේන්නේ නැද්ද පුතාලට? married සියලුම දෙනාට පේන්නේ නැද්ද? පේනවා ටීචර්. ඔව්. teacher ඔව් පුතේ සිග්නල් පේනවා ඩ්‍රොප් teacher. වෙන අවස්ථාව teacher හරි මයික්ස් ඔෆ් කරගන්න. සිග්නල් ඩ්‍රොප් වෙන අවස්ථාවලදී තමයි දුවේ පුතේ මේ ඔයාලට ස්ක්‍රීන් එක පේන්නේ නැතුව යන්නේ. කිහිප දෙනෙකුට පේන්නේ නැත්නම් විතරයි මගේ පැත්තෙන් තියෙන්නේ. ඉතින් අපිට මේ බාධක වලට මුහුණ දීගෙන තමයි පාඩම කරගෙන යන්න වෙන්නේ. පොඩ්ඩක් සිග්නල් නැති අය ෆෝන් එකකින් හරි ලැප්ටොප් එකකින් හරි ඉන්නව නම් දුවේ පුතේ පොඩ්ඩක් Taman ඉන්න තැනින් නැගිටලා මේ එහාට මෙහාට වෙලා බලන්න. එතකොට සිග්නල් හරියයි. චුට්ටක් සමහරලාට ඩ්‍රොප් වෙන අවස්ථා මගේ පැත්තෙන් උනා සිද්ධ වෙන්න පුළුවන්. හරි අපි පාඩමට යනවා නැවත. පරිගණක ගත්තාම පුතේ වර්ග කරන්න පුළුවන් විවිධ ආකාරවලට. විවිධ ආකාරවලට පරිගණක වර්ගීකරණය වෙනවා. ඔයාලට මේ 10 ශ්‍රේණිය දුවේ පුතේ දෙවෙනි පාඩම යටතේ පරිගණක වර්ග කරන්න තියෙන්නේ භෞතික ප්‍රමාණය අනුවයි තාක්ෂණය අනුවයි. මොනවද ආකාර දෙක ප්‍රධාන වර්ගීකරණය කරන? භෞතික ප්‍රමාණය අනුව තාක්ෂණය අනුව හොඳට මේ chart එක තමන්ගේ ඔළුවේ ෆොටෝ එකක් ගැහුවා වගේ මතක තියෙන්න ඕනේ. විභාගෙට ලියන්න යනකොට ප්‍රශ්න පත්‍රය එතකොට දුවේ පුතේ මේක වැටලා තියෙනවා. කෙලින්ම උත්තර මේ තමන්ගේ මනසේ අපිට සාමාන්‍ය කෙනෙක්ගේ රූපයක් හොඳට මතක හිටිනවා නේද? අන්න ඒ වගේ රූප සටහනකුත් හොඳට මතක හිටිනවා. ඒකයි මේ රූප සටහන ආකාරයෙන් මෙහෙම හදලා දාලා තියෙන්නේ. එතකොට පරිගණක වර්ග කරන්න පුළුවන් දුවේ පුතේ භෞතික ප්‍රමාණය අනුවයි තාක්ෂණය අනුවයි. ඉතින් මේ භෞතික ප්‍රමාණය ගැන කතා කරොත් දුවේ පුතේ අපිට කියන්න පුළුවන් සුපිරි පරිගණක කියලා වර්ගයක් තියෙනවා. මම තව ටිකකින් වීඩියෝවක් ඔයාලට පෙන්නන්න. සුපිරි පරිගණක කියලා තියෙනවා. ඊළඟට මහා පරිගණක කියලා තියෙනවා. මධ්‍ය පරිගණක කියලා තියෙනවා. ක්ෂුද්‍ර පරිගණක කියලා තියෙනවා. අපි බලමු මේවා එක එක මොනවාද කියලා. හරි ඔයාලට ස්ක්‍රීන් එක පේනව නේද පුතේ? සවුන්ඩ් එකත් ඇහෙනවද කියලා කියන්න. Based on size හරි නේද? හරි. එතකොට මේ අපි ප්‍රමාණය අනුව තමයි දුවේ පුතේ මේ වර්ග කරලා තියෙන්නේ. මම කිව්වා සුපර් කම්පියුටර් සුපිරි පරිගණක කියලා කියනවා. ඊළඟට අපි කියනවා ඊළඟට මහා පරිගණක කියලා. ඊළඟට අපි කියනවා මධ්‍ය පරිගණක කියලා. ඊළඟට අපි කියනවා ක්ෂුද්‍ර පරිගණක කියලා. අපි සුපිරි පරිගණක වලට ඉංග්‍රීසි වලින් කියනවා දුවේ සුපර් කම්පියුටර්ස් කියලා. මහා පරිගණක වලට කියනවා මේන් ෆ්‍රේම් කම්පියුටර්ස් කියලා. මධ්‍ය පරිගණක වලට අපි ඉංග්‍රීසි වලින් කියනවා මිනි කම්පියුටර්ස් කියලා. ක්ෂුද්‍ර පරිගණක වලට දුවේ පුතේ කියනවා මයික්‍රෝ කම්පියුටර්ස් කියලා. අපි එනම් පොඩි දල අදහසක් ලබාගෙන පාඩමට යමු. power, computers are classified into microcomputer, mini-computer, mainframe computer, and supercomputer. Microcomputer. Microcomputer is also known as personal computer. Teacher. Microcomputers are Okay. easy to use. It is small Then in pay no size. Microcomputers have low computing power. Only one user can Then use වින්දලා පේන්නේ computer teacher. at a time. The cost of microcomputers are less. පේනවනේ වීඩියෝ එක. It is used for personal පේනවා teacher. daily life. Examples of microcomputer are desktop computer, laptop computer, tablet, smartphones, and palm-top computers. Mini හරි. පුතේ මේ කතා කරේ laptop
ශුද්‍ර පරිගණක කියන අන්තිමටම තියෙන පරිගණක වර්ගයේ විදිහට තමයි මම අපේ ප්‍රසන්ටේෂන් එකේ දාලා තියෙන්නේ. මෙතන මීඩියාව ඉස්සරහටම අරගෙන තියෙන ශුද්‍ර පරිගණක කියලා කියන්නේ මයික්‍රෝ කම්පියුටර්ස් කියලා කියනවා. අපි එදිනෙදා භාවිතා කරන අපේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එක, ලැප්ටොප්, ස්මාර්ට්ෆෝන්ස්, ටැබ්ලට්, පාම් টොප් කම්පියුටර්ස් මේ සියල්ලක්ම පුතේ අයිති වෙන්නේ ශුද්‍ර පරිගණක යටතට. එහෙම නැත්නම් මයික්‍රෝ කම්පියුටර්ස් ගණයට. හරි? Computer, tablet, smartphones, and palm-top computers. Mini computer. A mini computer is also called as a mid-range computer. Mini computers are medium-sized and bigger than microcomputer. මේ තියෙන්නේ මිනි කම්පියුටර්. The cost of mini computers මධ්‍ය are පරිගණක average. කියලා කියනවා. It has average computing power. Mini computer ඉතින් මම මේ මිනි කම්පියුටර්ස් ගැන පොඩ්ඩක් කතා කරගෙන යන්නම්. මේ මිනි කම්පියුටර්ස් ගත්තම පුතේ එක්ක වීඩියෝ එක ඉවරනාට පස්සේ මම පැහැදිලි කරගෙන යන්නම්. කට් වුණාම ආයෙමත් ලොග් වෙන්න. multi-user systems, where more than one user can work simultaneously. Normally 10 to 60 users can work at a time. Mini computers are used in small business companies, banks and supermarkets. Examples of mini computer are VAX and PDP-11. Mainframe computer. Mainframe computers are large size and මේ තියෙන්නේ මධ්‍යම පරිගණක කියලා. මේවා විශාලත්වයෙන් වැඩි ශුද්ධ පරිගණක වලටයි මධ්‍ය පරිගණක වලට වඩා විශාලත්වයෙන් වැඩි. මම විස්තර කරන්නම්. එතකොට මේවා තියෙන තැන් එහෙම හොඳට අහුම්කම් දෙන්න. bigger than mini computer. The cost of mainframe computers are high. It has high computing power. It is a multi-user system where 100 users can work at a time. Mainframe computers are used in large business organizations, such as insurance company and universities. Examples of mainframe computer are IBM 7094, ICL 2966. Supercomputer. Supercomputer is the largest and fastest මේ තියෙන්නේ සුපිරි පරිගණක සුපර් කම්පියුටර්ස් කියලා තියෙනවා. මේවා තමයි ඉතාමත් විශාලයි පුතේ. ශාලාවල් සයිස් විශාලයි මේ පරිගණක. computer. It is the most expensive computer. Supercomputers have very high computing power. Supercomputers are used in very large organizations such as weather forecasting and space exploration. Examples of supercomputers are Param, Cray, Summit. Question time. හරි. මම ඒක අන්තිමට දාන්නම් question time එක. දැන් පාඩමට එමු අපි. ඉතින් පුතේ මේ සුපිරි පරිගණක කියන්නේ මම කතා කරන්නම් ඉස්සෙල්ලාම සුපිරි පරිගණක වලින්. සුපිරි පරිගණක ගත්තම දුවේ පුතේ මේවා ශාලාවල් සයිස් විශාලයි කියලා මම කිව්වා. ඉතාමත් විශාල ලෙස පැතිරිච්ච ශාලාවන් සයිස් විශාලයි. ඉතින් මේවා විශේෂ ලක්ෂණ ගත්තම දුවේ පුතේ ප්‍රමාණයෙන් ගොඩක් විශාලයි. ඊට අමතරව මිල ගොඩක් අධිකයි. සාමාන්‍ය පරිගණකයක් ගන්න ගියත් ගණන් නේද? ගණන් නේද? ඔව් ටීචර්. ඔව්. එතකොට මේ තියෙන්නේ සුපිරි පරිගණකයක්. ශාලාවල් සයිස් විශාලයි, මිල අධිකයි. ඊළඟට හරි හැමතැනම තියෙනවද මේ සුපිරි පරිගණක? හැමතැනම තියෙනවද පුතේ මේ සුපිරි පරිගණක? නේ. නෑ ටීචර්. මේ සුපිරි පරිගණක අති දුර්ලභයි පුතේ. හැමතැනම නෑ. ඒකට ප්‍රමාණයෙන් විශාලයි. මේවා සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ දුවේ පුතේ සංකීර්ණ ගැටලු විසඳන්න තමයි පුතේ මේ සුපිරි පරිගණක කියන ඒවා භාවිතා කරලා තියෙන්නේ. ඉතින් මේ NASA වගේ ආයතනවල යුද හමුදා කටයුතු වලදී වගේ තමයි පුතේ මේ පරිගණක භාවිතා කරන්නේ. මට පොඩි දෙයක් කියන්න තියෙනවා ඔයගලන්ට. මේ පාඩම කරගෙන යනකොට පුතේ මං කෝ විනය පවත්වාගෙන යන්න කියලා. බාධා ඇති කරන්න එපා. ඒකෙන් වෙන්නේ ඔයගලන්ටමයි පාඩම කරගෙන යන්න අපහසු වෙන්නේ දුවේ පුතේ. ඒ හින්දා විනය මනා විනයක් පවත්වාගෙන පාඩම කරගෙන යන්න ටීචර්ට සහාය දෙන්න. හරිද?
ඊළඟට පුතේ දැන් මම ඊළඟට කතා කරනවා මේ තියෙන්නේ එතකොට සුපිරි පරිගණකයා මේ තියෙන්නේ සුපිරි පරිගණක සුපර් කම්පියුටර්ස් කියලා මේවා කොහෙද තියෙනවා කියලා කිව්වේ මම NASA ආයතනේ තැනවල තියෙන්නේ එතකොට මේ ඕගලන්ට මම කිව්වා දුවේ පුතේ තමන්ගේ පාසල ඊට අමතරව තමන්ගේ පාසලේ නම ටයිප් කරලා තමන්ගේ නම අනිවාර්යයෙන්ම ටයිප් වෙන්න ඕනේ කියලා අන්න අනිත් අයව අයින් කරන්න සිද්ධ වෙනවා නම පාසලේ නමයි නැත්තම් හරිද ඊට පස්සේ අපි කතා කරොත් මධ්‍ය පරිගණක මධ්‍ය පරිගණක ගැන කතා කරොත් අපි කියනවා මේන් ෆ්‍රේම් කම්පියුටර්ස් කියලා. මධ්‍ය පරිගණක කියලා කියන්නේ දුවේ පුතේ සුපිරි පරිගණක වලට වඩා වේගයෙන්ුයි බලයෙන්ුයි කාර්යක්ෂමතාවයෙන්ුයි අඩුයි. මොනවට සාපේක්ෂවද? සුපිරි පරිගණක පරිගණක වලට වඩා සුපිරි පරිගණක වලට වඩා. ඉතින් ප්‍රමාණයෙන් කුඩා වෙනවා සුපිරි පරිගණක වලට වඩා. හැබැයි අපේ පරිගණක වලට වඩා නෙමෙයි. සුපිරි පරිගණක වලට වඩා ප්‍රමාණයෙන් කුඩායි. කාර්යාන්ත විශාල ප්‍රමාණයක් යොදාගෙන එක පරිගණකයකට සම්බන්ධ වෙලා තමයි මෙයාලා ක්‍රියා කරන්නේ. ඔයාලා ඉන්ටර්නෙට් e-business කරන්නේ ඔන්ලයින් බඩු ගෙන්න ගන්නේ නේද? මේ අන්න ඒ වගේ වෙළඳාම් වල e-commerce sites වල පුතේ තමයි මේ මෙන්න මේ main frame computers බහුලව භාවිතා වෙන්නේ. ඉතින් මේවා විශේෂ ලක්ෂණ ගත්තාම සුපිරි පරිගණක වලට වඩා මිල අඩුයි. ඊළඟට කාර්යක්ෂමතාවයේ සුපිරි පරිගණක වලට වඩා අඩුයි. ප්‍රමාණයත් සුපිරි පරිගණක වලට වඩා අඩුයි. ඊළඟට කතා කරනවා මිනි කම්පියුටර්ස් එහෙම නැත්නම් මධ්‍ය පරිගණක සම්බන්ධව. මේවත් පුතේ 1960 දශකයේ වගේ තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේවත් කතා කරොත් සුපිරි පරිගණකයි මහා පරිගණක වලටයි සාපේක්ෂව මිලෙන් අඩුයි, කාර්යක්ෂමතාවයෙන් අඩුයි, ප්‍රමාණයෙන් කුඩායි. ඔයගොල්ලෝ දැක්කා සුපිරි පරිගණක ශාලාවන් සයිස් පැතිරිලා ගියා. මහා පරිගණකත් සුපිරි පරිගණක වලට වඩා පොඩ්ඩයි කුඩා වුණේ. ඒවත් විශාලයි. හැබැයි මධ්‍ය පරිගණක වල ප්‍රමාණය ඔයගලන්ට පේනවා දුවේ පුතේ දැන්. අර සුපිරි වලටයි වඩා සුපිරි හා මධ්‍ය පරිගණක මහා පරිගණක වලටයි වඩායි සාපේක්ෂව කුඩා වෙලා තියෙනවා. ඒත් අපේ සාමාන්‍ය පරිගණක වලට වඩා මේවා විශාලයි. ඉතින් මේවා තියෙනවා පුතේ බැංකු පද්ධති වල තමයි දුවේ පුතේ මේවා බහුලව භාවිතා වෙන්නේ. ඊළඟට අපි එදිනෙදා භාවිතා කරන දුවේ පුතේ සාමාන්‍ය ඩෙස්ක්ටොප් පරිගණක තමයි දුවේ පුතේ ශුද්‍ර පරිගණක යටතට වැටෙන්නේ. ඉතින් ස්මාර්ට්ෆෝන් ඊළඟට අපේ ටැබ්ස් ලැප්ටොප් අපිට ගන්න පුතේ පුළුවන් ශුද්‍ර පරිගණක විදියට. මේවා විශේෂ ලක්ෂණයක් දෙකක් කියන්න බලන්න කවුරු හරි. මේවා මොනවද විශේෂ ලක්ෂණ? ප්‍රමාණයෙන් කුඩායි කාර්යක්ෂමතාවයෙන් අඩුයි කුඩායි කාර්යක්ෂමතාවයෙන් මිලෙන් අඩුයි මිලෙන් අඩුයි කාර්යක්ෂමතාවයෙන් අඩුයි ෆෝන් එහෙම විදුලි පරිභෝජනය අඩුයි විදුලි පරිභෝජනය අඩුයි. ඉතින් මේවා පහසුවෙන් එහා මෙහා ගෙන යාමේ හැකියාවක් තියෙනවා. හරිද? ඔන්න ඔය විදිහට තමයි පුතේ මේ සුපිරි පරිගණක ගැන කතා කරා, මහා පරිගණක වල විශේෂ ලක්ෂණ කතා කරා, මධ්‍ය පරිගණක ගැන කතා කරා. ඊළඟට මේ මහා හා මධ්‍ය කියන වචන දෙක දැනට භාවිතයෙන් ඉවත් වෙලා තියෙනවා දුවේ පුතේ. ඒ වෙනකොට අපි පාවිච්චි කරනවා සර්වර් කම්පියුටර් සර්වර්ස් කියන වචනේ තමයි දුවේ පුතේ අපි දැන් වර්තමානයේ භාවිතා කරන්නේ මේ මධ්‍ය හා මහා කියන වචන දෙක වෙනුවට. ඉතින් ඔය විදිහට ශුද්‍ර පරිගණකත් ටීචර් කතා කරා. ඊළඟට අපි බලමු තාක්ෂණය අනුව වර්ග කරන්න පුළුවන් කිව්ව දුවේ පුතේ ප්‍රධාන ආකාර කීයකටද? 3කට. කියමු බලන්න මතක නම් මොනවද ආකාර 3 කියලා තාක්ෂණය අනුව? ප්‍රතිසම පරිගණක සංඛ්‍යාංක ප්‍රතිසම පරිගණක සංඛ්‍යාංක පරිගණක මිශ්‍ර පරිගණක කියලා වර්ග 3කට වර්ග කරන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් මේ ප්‍රතිසම පරිගණක කියලා කියන්නේ දුවේ පුතේ පරිසරයේ සිදුවන වෙනස් වීම. මොනවද මේ පරිසරයේ සිද්ධ වෙන වෙනස් වීම කියන්නේ? සාමාන්‍ය වෙනස් වීම මොනවද පරිසරයේ සිද්ධ වෙන? උෂ්ණත්වය අන්න හරි පුතේ. පරිසරයේ උෂ්ණත්වය උච්චාවචන වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනවා අඩු වෙනවා නේ. පීඩනය අඩු වෙනවා වැඩි වෙනවා. ඊළඟට වේගය වැඩි වෙනවා අඩු වෙනවා. ඔන්න ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් මේ සිදුවන වෙනස් වීම හඳුනගෙන
ඒවා ප්‍රතිසම සංඥා අනුව ක්‍රියාත්මක වෙන පරිගණක හඳුන්වනවා දුවේ පුතේ ප්‍රතිසම පරිගණක කියලා. මේ බලන්නකෝ වෙනස් වෙනවා. හරියට නිකන් අර අපේ heart beat එක වගේ. මේ පේනවද? මේ ප්‍රස්ථාරගතව ටීචර් දාලා තිනවා පහළ මම mouse point එකෙන් යනවා ඔයගලන්ට පේනවා ඇති රතු පාටේ. උච්චාවචනය වෙනවා පරිසරයේ සිදුවන වෙනස් වීම අනුව දුවේ පුතේ වෙනස් වීමකට භාජනය වෙනේම ඒ විදිහට ක්‍රියාත්මක වෙන ඒවා අපි හඳුන්වනවා ප්‍රතිසම පරිගණක කියලා. උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන් පුතේ ස්පීඩෝමීටර්ස් අර මේ අපි වේගෙන් යනවාද කියලා පොලිසිය චෙක් කරන්නේ අපිව ස්පීඩෝමීටර්ස් වේග මාපක ඒවා ගන්න පුළුවන්. ඊළඟට මාර්ග ලාම්පු ගන්න පුළුවන් දුවේ පුතේ. ඊළඟට අපිට ගන්න පුළුවන් කාලගුණ මිනුම් යන්ත්‍ර කොච්චර අද වහිනවද නැද්ද කොහොමද අද උෂ්ණත්වය කොහොමද අද සුළඟේ වේගය කොච්චරද දන්න ඔය වගේ ආර්ද්‍රතාවය කොහොමද පරිසරයේ යන්නේ වගේ චෙක් කරන ඒවා දුවේ පුතේ අපිට ගන්න පුළුවන් ප්‍රතිසම පරිගණක. එතකොට දුවේ පුතේ මම නැවත කියන්නම් සංඛ්‍යාංක පරිගණක ගත්තාම සංඛ්‍යාංක පරිගණක කියන්නේ දුවේ පුතේ අපි එදිනදා ජීවිතේ භාවිතා කරනු ලබන පරිගණක අපි හඳුන්වනවා සංඛ්‍යාංක පරිගණක කියලා. ඉතින් බිඳුව එක කියන සංඛ්‍යා දෙක භාවිතා කරලා තමයි මේ ඩිජිටල් කම්පියුටර්ස් වැඩ කරන්නේ. භාවිතා කරන ස්මාර්ට්ෆෝන් එක මේ ලැප්ටොප් ටැබ් යන්ත්‍ර මේ ඔක්කොම වැඩ කරන්නේ පුතේ ඩිජිටල් සංඛ්‍යාංක පරිගණක විදියට. මේ විදියට තමයි සංඛ්‍යාංක සංඥාවක් අපිට අඳිනවා නම් අඳින්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදියට කොටු ආකාරයට තමයි පුතේ සංඛ්‍යාංක සංඥා අපිට අඳින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ විභාග වලට එන්න පුළුවන් සංඛ්‍යාංක සංඥා ප්‍රතිසම සංඥාවල ආකාර අපිට එන්න පුළුවන් බහුවර්ණ වගේ ප්‍රශ්න වලට. ඉතින් ඊළඟට කතා කරනවා මිශ්‍ර පරිගණක. හයිබ්‍රිඩ් කම්පියුටර්ස් කියලා අපි කියනවා. මේ මිශ්‍ර පරිගණක කියලා කියන්නේ පුතේ සංඛ්‍යාංක පරිගණක වලයි ප්‍රතිසම පරිගණක දෙකේ මිශ්‍රණයක් කියලා සලකන්න පුළුවන්. දැන් කතා කරා අපේ heart එක වැඩ කරන්නේ මම කිව්වේ අපේ heart එක වැඩ කරන්නේ උච්චාවචනය වෙනවනේ heart beat එක නේද? අර ඉස්සෙල්ලා පෙන්නුවනේ. අන්න එහෙනම් හැබැයි අපිට පරිගණකයකට සම්බන්ධ වෙනවා. නේද පුතේ? ඩිජිටල් ක්‍රමයකට සම්බන්ධ වෙනානේ අපිට එන්නේ මේ ECG එක. මතකද ඔයගලන්ට පළවෙනි පාඩමේ ටීචර් කතා කරා ඔයාලා මාත් එක්ක සම්බන්ධ වුණා නම්. ඉතින් පුතේ අන්න ඒ වගේ දැන් උදාහරණයකට අපිට ගන්න පුළුවන් ECG යන්ත්‍ර මේ හයිබ්‍රිඩ් කම්පියුටර්ස් වලට මිශ්‍ර පරිගණක වලට උදාහරණයක් විදිහට අපිට ECG යන්ත්‍ර ගන්න පුළුවන්. අපේ heart එකේ සිදුවන වෙනස් වීම වලට අනුව මේ රූපසටහනේ දක්වලා තියෙන heart එකේ සිදුවන වෙනස් වීම වලට අනුව ප්‍රස්ථාරිකව පරිගණකයකට සම්බන්ධ වෙලා දැන් පරිගණකයකට සම්බන්ධ වුණා කියන්නේ මොනවද? ඩිජිටල් වෙනවා. අපිට පිටතට ලබා දෙනවා කඩදාසියක නිර්මාණය වෙනවා පුතේ. එතකොට මේක අපිට ECG යන්ත්‍රය කියලා හඳුන්වන්න පුළුවන් මිශ්‍ර පරිගණකයට ගැනෙන යන්ත්‍රයක් විදියට. ඔන්න ඔය විදිහට තමයි පුතේ අපි පරිගණක වර්ග කරන්නේ. එහෙනම් පරිගණක වර්ග කරන්න පුළුවන් ප්‍රධාන ආකාර කීයද? දෙකයි. මොනවද ප්‍රධාන ආකාර දෙක? භෞතික ප්‍රමාණයන් භෞතික ප්‍රමාණය තාක්ෂණික ප්‍රමාණය. භෞතික ප්‍රමාණයයි තාක්ෂණයයි අනුව භෞතික ප්‍රමාණය අනුව වර්ග කරන්න පුළුවන් ප්‍රධාන ආකාර ඉදිරි පරිගණක, මහා පරිගණක, මධ්‍ය පරිගණක, සුද්ධ පරිගණක. very good. ඊට පස්සේ තාක්ෂණය අනුව වර්ග කරන්න පුළුවන් ප්‍රධාන ආකාර ප්‍රතිසම පරිගණක, ප්‍රතිසම සංඛ්‍යාංක පරිගණක මිශ්‍ර පරිගණක. ඔව් ප්‍රතිසම පරිගණක සංඛ්‍යාංක පරිගණක මිශ්‍ර පරිගණක කියලා ආකාර තුනයි. ඔන්න chart එකේ තමන්ගේ ඔළුවේ දැන් ඇවිල්ලා පේන්න ඕනේ තියෙන්න ඕනේ. ඊළඟට මම කතා කරනවා පුතේ පරිගණකයේ ප්‍රධාන භෞතික සංඝටක ගැන. පරිගණකයේ ප්‍රධාන භෞතික සංඝටක ගැන මම කතා කරනවා ඔයගලන්ට. මේ යටතේ මම කියපු පුතේ අපි කතා කරන්නේ ඉස්සෙල්ලාම ආදාන උපක්‍රම ගැන ඊළඟට ප්‍රතිදාන උපක්‍රම වලින් සමන්විත වෙනවා පරිගණකයේ ප්‍රධාන භෞතික සංඝටකයක්. ඊළඟට මාධ්‍ය සැකසුම් ඒකකය පරිගණක මතක. මේ හතරෙන් තමයි ප්‍රධාන භෞතික සංඝටක විදිහට සැලකනවා. හැබැයි දුවේ පුතේ මම කිව්වා මම මේ පාඩම යටතේ කතා කරන්නේ ඔයගලන්ට ආදාන උපක්‍රම සම්බන්ධව ඊළඟට ප්‍රතිදාන උපක්‍රම සම්බන්ධවයි පමණයි අද පාඩම යටතේ අපි මාධ්‍ය සැකසුම් ඒකකයයි පරිගණක මතකයි ඊළඟ දවසට ගෙනියනවා. මොකද අද කතා කරොත් බර වැඩි වෙන හින්දා. හරි එහෙනම් අපි බලමු දුවේ පුතේ මොනවද මේ ආදාන උපක්‍රම කියන්නේ කියලා.
මට උත්තර දෙන්න බලන්න එක්කෙනෙක් ආදාන උපක්‍රමයක් එහෙම නැත්නම් ඉන්පුට් ඩිවයිස් එකක් කියන්නේ මොකක්ද කියලා. කම්පියුටර් පරිගණකයට ඇතුල් පරිගණකයට බාහිරව ඇතුල් කරන දත්ත හා පරිගණකයට දත් ඇතුල් කිරීම උත්තර දුන්නා. ආදාන උපක්‍රම. අපි කියනවා දුවේ පුතේ ආදාන උපක්‍රම එහෙම නැත්නම් ඉන්පුට් ඩිවයිසස් විදිහට හඳුන්වනවා පරිගණකයට දත්ත ලබා දෙන්න භාවිත කරන ලබන උපක්‍රම දුවේ පුතේ අපි හඳුන්වනවා ආදාන උපක්‍රම කියලා. පරිගණකයකට දත්ත ලබා දෙන්න භාවිත කරන උපකරණ උපක්‍රම කියන නමත් හඳුන්වනවා උපාංග කියන නමිනුත් හඳුන්වන්න පුළුවන්. අපි හඳුන්වනවා දුවේ පුතේ ආදාන උපක්‍රම කියලා. ඉතින් මේ ආදාන උපක්‍රම බොහෝමයක් තියෙනවා නේද? එකක් දෙකක් කියමු බලන්න. keyboard, mic, joystick, mouse එක, phone, scanner, mouse, touch screen, joystick, ඔය ටික අපිට ගන්න පුළුවන්. ඔව්. ඉතින් පුතේ බහුලවම දකින්න පුළුවන් එක මොකක්ද අපිට බහුලවම අපි භාවිතා කරන ආදාන mouse, keyboard, mouse, කීබෝඩ් keyboard, එක බහුලවම භාවිතා කරනවා mouse එක බහුලව භාවිතා කරනවා. ඒ අතරින් කීබෝඩ් එක ගැන ඉස්සෙල්ලා touch screen, ඉස්සෙල්ලා මම කීබෝඩ් එක ගැන කතා කරොත් පුතේ අපේ කීබෝඩ් එක බෙදෙනවා විවිධ කොටස් වලට බෙදිලා යනවා. අපේ කීබෝඩ් එක ගත්තාම තියෙනවා ස්පෙෂල් කීස් කියලා සෙට් එකක් තියෙනවා නේද? ඊළඟට කැරක්ටර්ස් කියලා තියෙනවා, ටයිපින් කීස් කියලා තියෙනවා, කන්ට්‍රෝල් කීස් කියලා තියෙනවා. කීබෝඩ් එක ගත්තාම විවිධ කොටස් වලට අපේ පරිගණකයේ යතුරු පුර බෙදා වෙන් කරන්න පුළුවන්. ඉන්න මම කීබෝඩ් එකක රූප සටහනක් ඔයාලට පෙන්වන්නම්. ඉතින් බහුලවම භාවිතා වෙන කීබෝඩ් වර්ගය ගැන කතා කරොත් පුතේ විවිධ කීබෝඩ් වර්ග යතුරු පුවරු වර්ග තියෙනවා. ඒ අතරින් බහුලවම භාවිතා කරන්නේ ක්වර්ටරි කියන කීබෝඩ් එක. තමන් පරිගණකයකින් හරි ලැප් එකකින් හරි ලොග් වෙලා තියෙනවා නම් බලන්න පුළුවන් තමන්ට තමන්ගේ කීබෝඩ් එකේ මුල් අකුරු අක්ෂර පටන් ගන්න තැන පුතේ Q W E R T Y කියලා තමයි සටහන් වෙලා තියෙන්නේ. Q W ERTY කියලා තමයි මේ පුතේ සටහන් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ පරිගණකයේ යතුරු පූරක කොටසක්. මේ මම කතා කරේ මෙතන ඉන්න මම highlight කරන්නම් එක. මේ තියෙන්නේ QWERTY කියලා ඇති. මේ වලට කියනවා ක්වර්ටරි ගණයේ ක්වර්ටරි ටයිප් එකේ කීබෝඩ් කියලා. ඉතින් සාමාන්‍යයෙන් යතුරු පුවරක කීස් එහෙම නැත්නම් යතුරු තියෙනවා පුතේ 101ත් 102ත් ඉඳලා 104ත් 108ත් යනකම් පැතිරිලා ගිහින් තියෙනවා. විශේෂ ක්‍රියාවන් සඳහා ස්පෙෂල් කීස් කියලා තියෙනවා. ඊට අමතරව අපි ටයිපින් කරන කීස් තියෙනවා මේ රතු පැහැයෙන් ඔයාලට දක්වලා තියෙනවා. ඊළඟට ෆන්ක්ෂන් කීස් කියලා F1 ඉඳලා F12 දක්වා යනවා. ෆන්ක්ෂන් කීස් කියලා අපි විශේෂ ක්‍රියාවන් සඳහා තමයි මේ ෆන්ක්ෂන් කීස් භාවිතා කරන්නේ. ඊට අමතරව කන්ට්‍රෝල් කීස් කියලා තියෙනවා. අපි විවිධ කාර්යයන් පාලනය කරන්න පරිගණකයේ භාවිතා කරනවා මේ කන්ට්‍රෝල් කීස්. උදාහරණයක් විදිහට කන්ට්‍රෝල් කී එක පාවිච්චි කරනවා අපි. ඊළඟට page up page down වෙන්න කන්ට්‍රෝල් කීස් පාවිච්චි කරනවා mouse එක නැතුව. ඒ වගේ භාවිතා කරනවා. ඊළඟට numeric keypad එක තියෙනවා අපේ මේ දකුණු පැත්තේ numbers සඳහා ඉලක්කම් එන්ටර් කරන්න තමයි ඒක අපි භාවිතා කරන්නේ බහුලව. හරි. ඔය විදිහට තමයි keyboard එක ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟට අපි බලමු ඊළඟට තියෙන ආදාන උපක්‍රම මොනවද කියලා. ආදාන උපක්‍රම ගත්තාම mouse එක ගන්න පුළුවන්. මූසිකේ දැක්වීමේ උපක්‍රම ගණයට තමයි පුතේ වැටෙන්නේ. දැක්වීමේ උපක්‍රම මොනවද? mouse එකේ වැටෙන්නේ මොන උපක්‍රමයක් යටතේද? දැක්වීමේ උපක්‍රමය යටතේ pointing devices කියලා කියනවා. අපි mouse එක භාවිතා කරන්නේ screen එකේ තියෙන දෙයක් පෙන්වන්න, බලන්න, open කරන්න. අපි දක්වීමක් තමයි පුතේ mouse එකෙන් කරන්නේ. ඉතින් මේ අපි ඊළඟට ආදාන උපක්‍රම අපිට කාණ්ඩ කරන්න පුළුවන්. දැක්වීමේ උපක්‍රම කියලා pointing devices කියලා. මේ pointing devices යටතේ තමයි දුවේ පුතේ mouse එකේ ඉන්නේ. mouse එකෙන් ගිහලා අපි screen එකේ item එකක්, icon එකක්, folder එකක් select කරන්න පුළුවන්. ඊට අමතරව touch screen එක තියෙනවා. මේ රූප සටහනක වලට දාලා තියෙනවා. touch screen එකෙන් අපිට touch කරලා මොකක් හරි දෙයක් select කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාලා games ගහන්න, games play කරන්න භාවිතා කරනවා. මෙහෙයුම් පටේ හේවත් joystick එක කියන ඒකිනුත් කරන්නේ දැක්වීමක්, තෝරා ගැනීමක්, point කිරීමක් සිද්ධ කරන්න. ඊළඟට light pen එක හේවත් ආලෝක පෑන. මේ තියෙන පුතේ රූප සටහනේ දක්වලා
ටීචර් මවුස් පොයින්ට් එකෙන් යනවා ඔයාලට පේනවා ඒක දැන් මේ දැන් සිද්ධ කරන්නේ පොයින්ට් කිරීමක් පුතේ පේනවද දැක්වීමක් තමයි ටීචර් සිද්ධ කරන්නේ එතකොට මෙන්න මේ ආලෝක පෑනත් අපිට ගන්න පුළුවන් දැක්වීමේ උපක්‍රමයක් යටතට ඊට පස්සේ input devices නැවත තියෙනවා පුතේ කාණ්ඩ කරන්න පුළුවන් රූප සහ වීඩියෝ ආදානය කිරීමේ උපක්‍රම විදියට ඒ කියන්නේ photos and video input කිරීමේ උපක්‍රම devices විදියට ගන්න පුළුවන් ඒවා අපි ගන්නවා digital camera එක webcam එක ඊළඟට CCTV camera එක අපිට පරිගණකයට සම්බන්ධ කරන්න පුළුවන් සම්බන්ධ කරලා input device එකක් විදියට භාවිතා කරන්න පුළුවන් ඊළඟට scanners supereeks එක කියලා සිංහලෙන් කියනවා scanners කියලා කියනවා මේ scanners උත් අපි බලමු පොඩ්ඩක් මම මේක පැහැදිලි කරලා යන්නම් ඊට පස්සේ ඔයගලන්ට වීඩියෝවක් තියෙනවා මේ සම්බන්ධව මම පෙන්වන්නම් input devices සම්බන්ධව මේ scanners වලිනුත් විභාගයට ප්‍රශ්න එන්න ඉඩ කඩ වැඩි පුතේ මොකද scanners උත් තියෙනවා විවිධ ආකාරයේ scanners වර්ග තියෙනවා හරි අපි බලමු මේ පැතලිතල සුපරීක්ෂකය කියලා කියනවා flat bed scanner කියලා එකක් තියෙනවා මොකද්ද මේ flat bed scanner එකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් පුතේ මේ flat bed scanner එකෙන් වෙන්නේ අපි මොනවා හරි කොලයක් ස්කෑන් කරලා ගන්න. හරියට නිකන් ෆොටෝකොපි එකක් ගන්න. අන්න ඒ වගේ මොනවා හරි කොලයක් ස්කෑන් කරලා ගන්න තමයි පුතේ මේ ෆ්ලැට් බෙඩ් ස්කෑන් එක භාවිතා කරන්නේ. ඊට අමතරව බාකෝඩ් රීඩර් එක තියෙනවා දුවේ පුතේ. බාකෝඩ් රීඩර් එක කියලා කියන්නේ තීරුකේත කියවනේ කියලා කියනවා. ඔයාලා ෆුඩ් සිටි එකට ගියාම දකින්න ඇති දුවේ පුතේ. අපි බාණ්ඩ ගන්නේ මේ අතින් ලියලා නෙමෙයි සුපර් මාකට්ස් වල මෙන්න මේ වගේ ස්ටිකර් එකක් සම්බන්ධ කරලා තිනවා ඒ ස්ටිකර් එක හරහා තමයි දුවේ පුතේ අපි තීරුකේත කියවනය භාවිතා කරලා තමයි භාණ්ඩ ටික ගන්න. එතකොට ඒකත් ස්කෑනර් එකක් යටතට තමයි වැටෙන්නේ. ඊළඟට තියෙනවා චුම්බක තීන්ත අනුලක්ෂණ කියවනය කියලා. MICR දැන් මේ කියනවා හොඳට අහගන්න පස්සේ වීඩියෝව බලද්දී ඔයගලන්ට ඒක පේනවා නම යනවා device එකේ නම යනවා ස්කෑනර් එකේ වර්ගයත් එක්ක එක්ස්ප්ලেইন එකක් යනවා එක්ස්ප්ලනේෂන් එකක් යනවා චුම්බක තීන්ත අනුලක්ෂණ කියවනය කියලා එකක් තියෙනවා MICR කියලා කියනවා අර අපි සුපර් මාකට් වලට ගියාම ක්‍රෙඩිට් කාඩ් එකෙන් හරි ඩෙබිට් කාඩ් එකෙන් හරි සල්ලි නැතුව අපි මුදල් ගෙවීම සිද්ධ කරනකොට අපේ කාඩ් එක භාවිතා කරනවා පුතේ අපේ කාඩ් එක බාර ගන්නව නේද එකේ ඉන්න කැෂියර් අන්න එතකොට උපකරණයකට සම්බන්ධ කරනවනේ අපි ගාව තියෙන කාඩ් එක. දැකලා තියෙනවද කට්ටිය? ඔව් ටීචර්. ඔව් උපකරණයට කියනවා පුතේ MICR කියලා. MICR කියලා කියනවා චුම්බක තීන්ත අනුලක්ෂණ කියවනය කියලා කියනවා ඉංග්‍රීසි වලින් කියනවා magnetic ink character reader කියලා. ඊළඟට තියෙනවා ප්‍රකාශ අක්ෂර සංජානනය කියලා උපකරණයක්. OCR කියලා කියනවා මේකෙන් පුතේ අකුරු වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. ඒකෙන් දැන් මේ පැතලිස්ථාල සුපරීක්ෂකයේ ගත්තොත් පුතේ නිකම්ම පින්තූරයක් විදිහට තමයි ස්කෑන් වෙන්නේ. අපි දැන් අපේ ෆෝන්ස් වලට දාගන්නේ සාමාන්‍යයෙන් කැම් ස්කෑන් එක වගේ නිකම්ම අකුරු අපිට වෙන් කරලා ගන්න එඩිටර් එකක් තියෙන්න එපා. පින්තූර නිකන් ඉමේජ් එකක් විදිහට නැත්නම් හිතින්නේ නේද ස්කෑන් වෙන්නේ. හැබැයි මේ OCR කියන ස්කෑනර් එකකින් ස්කෑන් කරොත් අකුරු වෙන්වෙන්ව ඉස්පිලි පාපිලි වෙන්වෙන්ව අරගෙන ස්කෑන් කරලා අපිට එඩිට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මේ ප්‍රකාශ සලකුණු සංජානන උපක්‍රමය අපි කියනවා OMR කියලා optical mark recognition කියලා කියනවා අපි. ඕගලන්ගේ MCQ බහුවර්ණ ප්‍රශ්න පත්‍ර බහුවර්ණයක් ගත්තම උත්තර 4ක් තියෙනවානේ නේද බහුවර්ණ ප්‍රශ්නයකට. මෙන්න මේවා මාක් කරන්න පිළිතුරු නිවැරදි පිළිතුරු පරීක්ෂා කරලා බලන්න උපකරණයක් භාවිතා කරන පුතේ අතින් බලන්නේ නැතුව ඒකට අපි කියනවා OMR කියලා. ඒ උපකරණයත් අර වීඩියෝවේ සඳහන් වෙලා තිනවා. ඊළඟට අපේ කාඩ් එක ඩෙබිට් කාඩ් එක හරි ක්‍රෙඩිට් කාඩ් එක අපි ATM මැෂින් එකකට ඇතුළත් කරනවා. ඒකත් ස්කෑනර් එකක්. ඒකෙන් අපේ ඩීටේල්ස් ටික හරිනම් විතරයි අපිට අදාළ ක්‍රියාවන් සිද්ධ කරන්න දෙන්නේ. එතකොට ATM මැෂින් එකක් ගන්න පුළුවන් පුතේ ස්කෑනර් එකක් යටතට. ඊළඟ තියෙන ආදාන උපක්‍රමය තමයි මයික්‍රොෆෝන් එක. ඉතින් අපි බලමු පොඩ්ඩක් අර වීඩියෝවට ගිහිල්ලා එන කොහොමද සිද්ධ වෙන්න කියලා.
hello friends. මොනවද? Now let us see පේනවා මිස්. හරි. සවුන්ඩ් ඇහෙනව නේද පුතේ? ඔව් ඇහෙනවා නේද, මිස්. ඇහෙනවා. some information about basic input devices. The input devices are used to pass on data from human interface to computers. Those are very valuable because we used to transmit all our signals through input devices only. Whatever we need to type, whatever we need to click, everything is sent through input devices. First one is keyboard. Keyboard is among the most common and popular input device. It is used to input the data to the computer. Mouse. Mouse is a cursor control device. It is a pointing and drag device. Joystick. Just like the mouse, joysticks is also a pointing device. Predominantly it is used for gaming only nowadays. Light pen. Light pen is also a pointing device. Its structure is similar to that of a pen. Trackball. Trackball are mostly used in notebook or laptop computer. So the trackpads you are using now is used to call trackball. Scanner. Scanner is an input device which works on a similar principle of a photocopy machine. So we can give any documents inside the scanner and the whole thing will be scanned and stored as a media format. Touch screen. A touch screen is an electronic visual display that the user can control through simple or multi-touch gestures by touching the screen with a special stylus pen or by fingers also. Digitizer. Digitizer is an input device which converts analog signal from the television camera into a string of binary digits that can be stored in a computer. Magnetic ink card reader. MICR is used in optical character reader, OCR. Used to read printed text and preparation of electricity bills, insurance premium and telephone bills. OCR is mainly used to scan and detect the text inside an image document. Optical character reader, OCR. Used to read printed text and preparation of electricity bills, insurance premium and telephone bills. OCR is mainly used to scan and detect the text inside an image document. OMR, optical mark recognition. Process of capturing human mark data from document forms such as surveys and tests. OMR is mainly used in examinations. You can see that OMR sheet where we will be marking options A, B, C, D and all that is nowadays coming out of patient because everyone going for computer test. But however, there are still existence of those surveys and polls where agents will be going shop by shop or home to home to take මේ තියෙන්නේ අර මං කිව්ව බහුවරණ ප්‍රශ්න පත්‍ර මාක් කිරීමේ OMR device එක. surveys. So those are all processed by OMR only. SCR, smart card readers. Smart cards containing an IC are sometimes called integrated. Barcode readers are used for reading barcoded data. Barcode reader scans a barcode image by converting into an alphanumeric values. Microphone. A microphone is an acoustic to electric transducer, a sensor that converts sound in air into an electrical signal. Microphones are used in many applications such as telephones, hearing aids, mobile phones, etc. Webcam. A webcam is a video camera that feeds or streams its image in real time to or through a computer network. When captured by the computer, the video stream may be saved, viewed, or sent onto other networks via systems such as the internet and email as an attachment. හරි. ඔය විදිහට තමයි පුතේ එහෙනම් ආදාන උපක්‍රම ගැන කතා කරන්න තියෙනවා. අපි දැන් බලමු එහෙනම් ආදාන උපක්‍රම සම්බන්ධව ඔයාලට මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවද දුවේ පුතේ? නෑ ටීචර්. හරි. අපි බලමු එහෙනම් ඊළඟට ප්‍රතිදාන උපක්‍රම ගැන. ප්‍රතිදාන උපක්‍රම කියලා කියන්නේ දුවේ පුතේ පරිගණකයෙන් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගන්න භාවිතා කරන උපකරණ එහෙම නැත්නම් උපක්‍රම අපි හඳුන්වනවා දුවේ පුතේ ප්‍රතිදාන උපක්‍රම හැටියට. පරිගණකයෙන් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගැනීමට භාවිත කරන ලබන උපක්‍රම අපි හඳුන්වනවා ප්‍රතිදාන උපක්‍රම කියලා.
ඉතින් මේ ප්‍රතිදාන උපක්‍රමත් ප්‍රධාන ආකාර 3කට තමයි පුතේ වර්ග කරන්න පුළුවන්කම තියෙන්නේ අපිට. පළවෙනි එක අපිට කතා කරන්න පුළුවන් මෘදු පිටපත හේවත් soft copy කියලා අපි කියනවා. පළවෙනි ආකාරය තමයි output devices වල ප්‍රතිදාන උපක්‍රම වල මෘදු පිටපත soft copy කියලා. දෙවෙනි එක කියනවා දෘඩ පිටපත hard copy කියලා. තුන කියනවා ශබ්දය sound කියලා. ඉතින් අපි බලමු මේ එක එකක් මොනවද කියලා. මෘදු පිටපතක් කියන්නේ පුතේ අපිට නරඹන්න විතරයි පුළුවන්. අපිට මේ ස්ක්‍රීන් එක ගිහලා ඇල්ලුවට මේ ස්ක්‍රීන් එකේ මේ අකුරු ටික අල්ල ගන්න පුළුවන්ද දැන්? පුළුවන්ද අල්ල ගන්න? බෑ. මෘදු පිටපත කියන දේවල් අපිට ස්පර්ශ කරන්න බෑ පුතේ. නැරඹීම සඳහා පමණයි දෙන්නේ. ඉතින් ප්‍රධානම මෘදු පිටපත තමයි දුවේ පුතේ මේ පරිගණක තීරය. එහෙම නැත්නම් අපි කියනවා දෘශ්‍ය ප්‍රදර්ශන ඒකකය කියලා හඳුන්වනවා. VDU කියලාත් අපි කියනවා visual display unit කියලා කියනවා. ඉතින් ප්‍රධාන ආකාර තුනක් පුතේ මේ soft copies වල කැතෝඩ කිරණ නලය සහිත තිරය කියලා පළවෙනි එක කියනවා. කැතෝඩ කිරණ නලය සහිත තිරය කියලා අපි පළවෙනි එක කියනවා දුවේ පුතේ. ඉතින් මේ cathode ray tube කියලා කියනවා. CRT කියලා කියනවා. cathode ray tube CRT කියලා කියනවා. දෙවෙනි එක කියනවා ද්‍රව ස්ෆටික ප්‍රදර්ශකය liquid crystal display කියලා කියනවා. LCD කියලා කියනවා. තුන්වෙනි එක කියනවා ආලෝක විමෝචක දියෝඩ කියලා. එහෙම නැත්නම් light emitting diode කියලා කියනවා. මෙන්න මේකත් chart එකක රූප සටහනක් ආකාරයෙන් මේ ආකාරයට ඔයගලන්ට දැම්මේ දුවේ පුතේ ඔළුවට පහසුවෙන් යවා ගන්න ඕනේ හින්දා. මොකද මේකත් මේවා එක එක පරිගණක තිර අතර වෙනස්කම් අහන්න පුළුවන්. ඉතින් පළවෙනි එක තියෙනවා දුවේ පුතේ කැතෝඩ කිරණ නලයේ සහිත තිරය. කැතෝඩ් රේ ටියුබ් කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති පරණ කාලේ ටීවී රූපවාහිනී යන්ත්‍ර එහෙම ඔයගොල්ලෝ දැකලා තියෙනවද? ටිකක් මහතයි දැන්. එතකොට CRT monitors කියලා කියන්නේ ඔයගලන්ට අර මම ඊළඟ වීඩියෝ එකේ ඔයගලන්ට පෙන්නනවා. CRT monitors කියලා කියන්නේ පුතේ ටිකක් ප්‍රමාණයෙන් විශාලයි. පළල් කැතෝඩ කිරණ නාලයක් සහිත තාක්ෂණයකින් තමයි පුතේ මේ පරිගණක තිර නිර්මාණය කරලා තියෙන්නේ. කැතෝඩ් රේ ටියුබ් එකක් ඇතුළට සම්බන්ධ කරලා තියෙන ඒ හරහා තමයි පුතේ ඒ තාක්ෂණය භාවිතා කරලා තමයි අපිට තිරේ නරඹ ගන්න බලන්න පුළුවන්කම හැකියාව ලැබිලා තියෙන්නේ. එතකොට මේමයි මම කතා කරන්නේ මෙතන මවුස් පොයින්ටර් එක යනවා සියලු දෙනාට පේනව නේද? මම ස්ක්‍රීන් එකේ අඳින්න යන්නේ නැහැ. ඔයාලට පේනව නේද මම මවුස් එක පොයින්ට් කරනවා. හරි. මේ ප්‍රමාණයෙන් විශාලයි පුතේ මේ CRT monitors ගැන කතා කරාම ප්‍රමාණයෙන් විශාලයි. එතකොට විදුලි පරිභෝජනය ගොඩක් වැඩි දුවේ පුතේ මේ CRT monitors ගත්තහම. ඊළඟට ද්‍රව ස්ෆටික ප්‍රදර්ශකය ගත්තහම අපි කියනවා LCD කියලා. ඔන්න බලන්නකෝ ඉංග්‍රීසි නම මොකක්ද කියලා. liquid crystal display. liquid කියන්නේ ද්‍රවයකට නේද පුතේ? liquid crystal display කියලා කියන LCD කියලා කියනවා. මේකේ තාක්ෂණය ගැන කතා කරද්දී දුවේ පුතේ නම්මෙසුළු ද්‍රවණ දෙකක් අතරට ස්ෆටික ද්‍රාවණයක් පලිඟු ද්‍රාවණයක් එකතු කරලා තියෙනවා. නම්මෙසුළු ද්‍රවණ දෙකක් අතරට ස්ෆටික ද්‍රාවණයක් එහෙම නැත්නම් පලිඟු ද්‍රාවණයක් එකතු කරලා තමයි දුවේ පුතේ මේ පරිගණකය හදලා තියෙන්නේ. තාක්ෂණයේ භාවිතා කරලා තියෙන LCD වල ද්‍රවණ දෙකක් අතරට ස්ෆටික ද්‍රාවණයක් එහෙම නැත්නම් පලිඟු ද්‍රාවණයක් ලික්විඩ් එකක් එකතු කරලා තමයි ඒ මාර්ගයෙන් තමයි පුතේ අපිට තිරේ අපිට බලා ගන්න නරඹන්න අවස්ථාව ලබා දෙලා තියෙන්නේ. ඉතින් ලක්ෂණ ගත්තාම මේ CRT වලට සාපේක්ෂව තමයි පුතේ ප්‍රමාණයෙන් කුඩා වෙන්නේ. විදුලි පරිභෝජනයත් CRT monitors වලට සාපේක්ෂව විදුලි පරිභෝජනයත් අඩුයි. ඊළඟට ඔහොම යනකොට ආවා ආලෝක විමෝචක දියෝඩ එහෙම නැත්නම් light emitting diode කියලා කියනවා LED කියලා. දැන් මේ පරිගණක තිර ගැන කතා කරද්දී මේවා ටීවී වලටත් තියෙනවා ටෙලිවිෂන් යන්ත්‍ර වලටත් මේවා අදාළයි පුතේ. ඔයාලා අබාන් සරි සිංගර් හරි ගියොත් ටීවීස් බලන්න ටීවී එකක් අරගන්න
දැන් නම් මේ CRT ඒවා හොයන්නත් නෑ. ඉස්සර තිබුණා CRT type ගණයට අයත් TV ඉස්සර කාලේ තිබුණා අතීතයේ. එතකොට ඊළඟට LCD TV, LED TV, smart TV ඔය වගේ ගණයට වැටෙන්නේ මේ තාක්ෂණ භාවිතා කර තමයි හදලා තියෙන්නේ දුවේ පුතේ. එතකොට LED එක කතා කරොත් තාක්ෂණය ගත්තාම ආලෝකයේ විහිදුවන ඩයෝඩ් දාලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. කුඩා ඩයෝඩ් විශාල ප්‍රමාණයක් සම්බන්ධ වෙලා තමයි මේවා හරිය බහුලව දකින්න පුළුවන්. ඕගලන්ට නාමපුවරු, වෙළඳ නාමපුවරු, ඔය බස්වල පවා ගහගෙන යන අර නේම් බෝඩ්ස් වල පුතේ ඊළඟට ඔය මීගම නගර සභාවේ එහෙම පිට්ටනියෙත් මම දැකලා තියෙනවා. අර ඇඩ්වර්ටයිස්මන්ට් බෝඩ්ස් වලට එහෙමත් පුතේ මේවා සම්බන්ධ කරනවා. ප්‍රදර්ශක පුවරු ඕවා භාවිතා කරන්න පුළුවන්. ඉතාමත් අඩු විදුලි පරිභෝජනයක් තමයි මේ වලට යන්නේ. දීප්තිමත් බව වැඩි මේ පරිගණක තිරවල. ඊළඟට ප්‍රමාණය ගත්තම CRT මොනිටර්ස් වලට සාපේක්ෂව ප්‍රමාණයෙන් කුඩායි දුවේ පුතේ මේ ආලෝක විමෝචක ඩියෝඩ් කියන පරිගණක තිර වර්ගය. ඔන්න ඔය විදිහට අපිට පරිගණක තිර ආකාරات කතා කරන්න පුළුවන්. අවසානයේ මම output devices යටට මේ වීඩියෝ පෙන්නන්න. එහෙනම් මට කියන්න බලන්න දැන් පරිගණක තිර වර්ග කරන්න පුළුවන් ප්‍රධාන ආකාර කීයද? කැතෝඩ කියන තුනයි. කැතෝඩ කියන මොනවද? කැතෝඩ කිරණ නාලය සහිත තිරය, ද්‍රව ස්පටික ප්‍රදර්ශකය, ආලෝක විමෝචක ඩියෝඩ් කියලා අපි හඳුන්වනවා. CRT monitors, LCD monitors, LED monitors කියලා අපිට වර්ග කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මේවායි භාවිතා වන තාක්ෂණ දැනුම ගැන දැනුමක් තියෙන්න ඕනේ. ලක්ෂණ ගැන දැනීමක් ඔයගලන්ට තියෙන්න ඕන. ඊළඟට මම කතා කරනවා අවසාන ප්‍රතිදාන උපක්‍රමයේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපකය ගැන. ඒක ඔයගොල්ලෝ දැකලා තියෙනවා විශාල පුළුල් තිරයකට ගන්න පුළුවන් බහුමාධ්‍ය ප්‍රක්ෂේපකය. හරි. ඊළඟට අවසාන එක කිව්වේ මෘදු පිටපත්වල අවසාන ප්‍රතිදාන උපක්‍රමය තමයි පුතේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපක යන්ත්‍රය. ඊළඟට මම කතා කරනවා දෘඩ පිටපත ගැන. දෘඩ පිටපත ගැන කතා කරනවා. දෘඩ පිටපත කියලා කියන්නේ hard copy. ස්පර්ශ කරන්න පුළුවන් පුතේ ස්පර්ශ කරන්න පුළුවන් පරිගණක ප්‍රතිදාන අපි හඳුන්වනවා දෘඩ පිටපත් සහිත ප්‍රතිදාන උපක්‍රම කියලා. ඉතින් මේ වලට ගන්න පුළුවන් ප්‍රධානම එක තමයි දුවේ පුතේ මුද්‍රණ යන්ත්‍ර printers ගන්න පුළුවන්. මේ printers ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා තාක්ෂණයේ අනුව පුතේ. අපි කියනවා සංඝට්ටන මුද්‍රණ යන්ත්‍ර, සංඝට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර කියලා. impact printers, non-impact printers කියලා තියෙනවා. impact printers, non-impact printers කියලා කියනවා. අපි බලමු එනම් මේවා මොනවද කියලා. අපි බලමු දැන් මේ මුද්‍රණ යන්ත්‍ර වර්ග දෙක. මේ සංඝට්ටන මුද්‍රණ යන්ත්‍ර ගත්තහම අපි මේ මුද්‍රණ යන්ත්‍ර වලට එන්නේ ඉස්සෙල්ලා අර වීඩියෝ පොඩ්ඩක් නරඹලෙමු. මොකද මුද්‍රණ යන්ත්‍ර වලට අදාළවත් පොඩි වීඩියෝවක් තියෙනවා ඔයගලන්ට පෙන්වන්න කොහොමද මේවා ක්‍රියා කරන්නේ කියලා. පොඩ්ඩක් අර input output වීඩියෝ එක ඉතිරි කොටස බලලෙමු output devices වල. එතකොට ඊට පස්සේ මුද්‍රණ යන්ත්‍ර වලට මෙන්න. We will now see some major output devices. Monitors. Monitors are the visual display unit. Is the main output device of a computer. It forms images in the form of tiny dots known as pixels. Higher the pixels, higher the quality of the screen. So there are CRT monitors, cathode ray tube monitors, flat panel display, 3D monitors, printers. Printer is among the most common output device, which is used to print information on paper. Impact printers. The printers that print the characters by striking against a ribbon and then onto the paper are called impact printers. හරි මේ තියෙන impact printers පුතේ මෙතන වෙන්නේ ඝට්ටනයක් සහිතව තමයි print වෙන්නේ. දැනට නිකන් රූප සටහන ඔළුවේ දාගන්නකො මොකක්ද මේ impact printers එහෙම නැත්නම් සංඝට්ටන මුද්‍රණ යන්ත්‍ර කියන්නේ කියලා. The examples are dot matrix printers you see in the banks to print statements, and daisy wheel printers, drum printer, chain printer are types of impact printer. Non-impact printers, or example, laser printers, inkjet printers are some examples of non. මේ තියෙන සංඝට්ටන නොවන non-impact printers තමයි පුතේ මේ තියෙන අපේ දිනදා භාවිතා කරන laser print එක, inkjet print එක ගන්න පුළුවන් සංඝට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර ගණයට. Non-impact printers, these are not used in homes, offices nowadays. Headphones.
Headphones are a hardware device that either plugs into the computer or your speakers. The next type is speaker. Speaker, a hardware device connected to a computer's sound card that outputs sound generated by the computer. It needs a sound card connected to the CPU that generates sound via a card. Projector. Projector is an output device that can take images generated by a computer and reproduce them on a large flat surface. Thank you for watching this. හරි. ඔන්න ඔය විදිහට තමයි පුතේ output devices ගැන කතා කරන්න වෙන්නේ. ඉතින් අපි මේ සංඝට්ටන නොවන මුද්‍රණ යන්ත්‍රයි එක්ක ඉන්නේ දැන්. මේ සංඝට්ටන කියන මුද්‍රණ යන්ත්‍රයේ තාක්ෂණය ගත්තම දුවේ පුතේ සංඝට්ටනයේදී තාක්ෂණය ගත්තම මුද්‍රකයේ කියන්නේ printer head එක පුතේ කොලේට paper එකට කඩදාසිය මතට ගැටීමක් සිද්ධ වෙනවා තමයි දුවේ පුතේ print එක සිද්ධ වෙන්නේ මුද්‍රණය සිද්ධ වෙන්නේ. printer head එක පදිනවා පුතේ කොලයකට. කොලයට අපි print කරන කොලයට වැදිලා තමයි දුවේ පුතේ ගැටීමක් සිද්ධ වෙලා තමයි මුද්‍රණය සිද්ධ වෙන්නේ නැත්නම් print වෙන්නේ. ඒකයි මේ නමෙන්ම පේනවා ගට්ටන කියලා දිනනවා. ඒකයි සංගට්ටන කියන්නේ. ගැටීමක් සිද්ධ වීම මගින් තමයි දුවේ පුතේ print එක සිද්ධ වෙන්නේ. එතකොට මේකේ වාසි ගත්තහම තීන්ත වලට යන රිබන් එකක් තමයි යන්නේ. රිබන් මිල ගොඩක් ගණන් නෑ දුවේ පුතේ. අනිත් ඒවල්ත් එක්ක සාපේක්ෂව බලද්දි මේ සංගට්ටන නොවන මුද්‍රණ යන්ත්‍රවල භාවිතා කරන දේවල් එක්ක බලද්දි තීන්ත රිබන් වලට යන වියදම ඉතාමත් අඩුයි මේ සංගට්ටන මුද්‍රණ යන්ත්‍රවල. ඒක තමයි ප්‍රධාන වාසිය. ඊට අමතරව අවාසිය ගැන කතා කරොත් ഘോഷාකාරී ශබ්දයක් නිකුත් වෙනවා දුවේ පුතේ. ඉතින් රෝහලක රෝගීන් ඉන්න තැනක නම් දුවේ පුතේ මෙන්න මේ සංගට්ටන මුද්‍රණ යන්ත්‍රය දමන්න බෑ. තියන්න බෑ. මොකද හරි ഘോഷාකාරී ශබ්දයක් එනවා. ක්‍රීස් කියලා ශබ්දයක් එනවා මේවා print වෙනකොට. ඊළඟට ගුණාත්මක භාවය ගැන කතා කරාමත් සාපේක්ෂව මේ සංගට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර වලට සාපේක්ෂව ගුණාත්මක භාවය අඩුයි. උදාහරණ ගත්තාම අපිට උදාහරණ ගත්තා මේ සංගට්ටන මුද්‍රණ යන්ත්‍ර වලට තිත්න්‍යාස මුද්‍රකය කියලා කියනවා, ඩොට් මැට්‍රික්ස් printer කියලා කියනවා, පේලි මුද්‍රකය කියලා තියෙනවා, ලයින් printer කියලා කියනවා. හරි. එතකොට ওই විදියට සංගට්ටන මුද්‍රණ යන්ත්‍ර ගැන කතා කරන්න පුළුවන්. කිහිප දෙනෙක් අහලා තිනවා කීයටද ඉවර වෙන්නේ කියලා පුතේ. සාමාන්‍යයෙන් පැයකමාරක් 1:45කට වගේ තමයි plan කරලා තියෙන්නේ. 10:45 වගේ වෙයි පුතේ පාඩම ඉවර වෙනකොට. පාඩම සාමාන්‍යයෙන් ඉවර වෙන්නේ පැයකමාරක් වගේ යනවා. එකමාරක් විනාඩි 45ක් වගේ යනවා. තව පැයකයි විනාඩි 45ක් වගේ යනවා. එතකොට සංගට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර ගැන කතා කරාම තාක්ෂණයේදී පුතේ කඩදාසිය මත ගැටීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඝට්ටනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඝට්ටනයක් සිද්ධ වෙන්නේ නැතිව තමයි දුවේ පුතේ මේක print වෙන්නේ. තීන්ත විදීමක් තමයි සිද්ධ වෙන්නේ. තීන්ත විදීමක් තුලින් තමයි මේ සංගට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර ක්‍රියා කරන්නේ. වාසි ගත්තාම ගැටීමක් සිද්ධ වෙන්නේ නැති හින්දා ഘോഷාකාරී බව අඩුයි. ලබා දෙන ප්‍රතිදානයේ පැහැදිලිවි පිරිසිදු බවින් යුක්ත වෙනවා. අවාසි ගත්තම දුවේ පුතේ මුද්‍රණයට යොදා ගන්න මාධ්‍ය ගොඩක් මිලෙන් අධිකයි. මිල වැඩි දුවේ පුතේ. ඒක තමයි ප්‍රධාන අවාසිය. ඉතින් උදාහරණ විදිහට ගත්තොත් laser printers, bubble jet inkjet printers අපි කියනවා තීන්ත විදුම් මුද්‍රණ යන්ත්‍ර කියලා. ඊළඟට තාප මුද්‍රකේ thermal printers කියලා කියනවා. මේවා ගන්න පුළුවන් අපිට උදාහරණ හැටියට. ඉතින් මේ ඔය විදිහට තමයි අපිට කතා කරන්න වෙන්නේ. මේ තාප මුද්‍රකේවත් thermal printers අර food city එකට හරි සුපර් මාකට් එකට හරි ගියාම අපි අර credit card debit card එක ගත්තට පස්සේ අපිට පොඩි receipt එකක් වෙනමම දෙනව නේද පුතේ. අන්න ඒකට රත් වීමකට භාජනය වෙලා තමයි මේ තාප මුද්‍රකයේ පුතේ තාක්ෂණය රත් වීමකට භාජනය වෙලා තමයි කොලේ print වෙලා එන්නේ. විනාඩි 4ක වගේ කාලයක් තියෙන කට් වෙයි. නැවත ඒ link එකෙන්ම log වෙන්න පුතාලා. අවසානයේදී අපි ප්‍රශ්නත් සාකච්ඡා කරනවා. විභාග ප්‍රශ්න සහ ආදර්ශ ප්‍රශ්න සාකච්ඡා කරනවා. පාඩම අවසානයේ මේ අඳුන් ගන්න කොටස් වලට අදාළව. ඊට පස්සේ දුවේ පුතේ අපි යනවා ප්‍රතිදාන උපක්‍රම ඊළඟ ශබ්දයේ සම්බන්ධව. ශබ්දය ස්පීකර්ස් අපිට කතා කරන්න පුළුවන්. හෙඩ්ෆෝන් එක කතා කරන්න පුළුවන්. හරි. දැන් මම ඔයගලන්ට කිව්වා වීඩියෝවක් පෙන්වනවා කියලා මේ printers සම්බන්ධව. අපි බලමු printers සම්බන්ධ වේ වීඩියෝව. එතකොට ඔයාලට දල අදහසක් මේකෙනුත් තව මතකය වැඩි කරගන්න පුළුවන්.
we're going to talk about different types of printers. Now, printers allow the ability to print copies of documents or photos onto paper from a computer. Now, there are several different types of printers, but the most common types that are used in homes and businesses are inkjets and laser printers. And there are also a couple of less common printers, such as thermal printers and dot matrix printers, which we'll talk about later. So let's first talk about inkjet printers. Now, inkjet printers are the most common printers that are used. ඉන්ක්ජෙට් printers වැටෙන්නේ පුතේ මම ප්‍රශ්නයක් අහනවා සංඝට්ටන යටතටද සංඝට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර යටතටද වැටෙන ඉන්ක්ජෙට් printers සංගට්ටන්න ඕන මුද්‍රයන්ට සංඝට්ටන නොවන මුද්‍රණ යන්ත්‍ර වලට. එතකොට මේකේ රූප සට වීඩියෝ වලින් පෙන්නනවා කොහොමද මේක print වෙන්නේ කියලා දල අදහසක් ඔයාලට ගන්න පුළුවන්. In homes. Portable, and they produce photo quality results. And they are enough to suit the needs of a typical home user. Now, an inkjet printer works by the print head moving back and forth across the paper during printing. And during this process, the print head places ink on the paper in very tiny dots. In fact, these dots are so tiny that they are smaller in diameter than a human hair. And as these dots are precisely placed, පේනවද තීන්ත විඳීමකට භාජනය වෙලා තමයි දුවේ පුතේ print එක සිද්ධ වෙන්නේ මේ සංඝට්ටන නොවන ඒවායි. they form to create an image on ඉන්ක්ජෙට් paper. එකේ. Now, to explain how the ink is placed on paper, so inside we have the ink, a heating element, and a nozzle. So what happens is that the heating element receives a charge of electricity and it heats up. Then as it heats up, it forms a bubble in the ink. Then as the bubble expands, it squeezes out drops of ink on the printhead nozzle and onto the paper. Then the cycle is repeated. Technology is called Canon printers and cartridges. Now typically one for black, some ones to larger ones for businesses. මේ laser Laser printers කටුමක් provide the වෙන highest කටුකින් quality කට් වේ. print when printing text and simple graphics. And they are also more expensive than inkjet printers. Now, a laser printer basically works by first placing an electric charge on a rotating drum. Then a laser discharges a lower electrical charge on the drum. So basically, the laser draws the image that is going to be printed on the drum itself. Then the drum is coated with a fine black powder. As the drum is being coated, ඩ්‍රම් එකක් තියෙනවා. then as the paper goes through the printer, the toner is placed on the paper. And the result is a high quality print that is second to none. And by using heat, thermal printers use special print paper called thermal මෙයාලා මං කිව්ව paper. thermal print And එක. on this thermal paper is wax-based ink. And when heat is so in a thermal printer, the only thing the printhead does is apply heat to the areas where ink should be printed. Then when the ink is cooled, it becomes very quiet. Barcodes. Dot matrix printers are almost Dot matrix non-existent printer. today. They are an old technology that produced mediocre print quality, especially when compared to laser or inkjet printers. අපි පොඩි වෙලාවක් බලමු කට්ටිය ලොග් වෙනකන්.
හරි මම පාඩම කරගෙන යන්න. එතකොට අපි කතා කරේ ඩොට් මැට්‍රික්ස් ඒවා ගැන. මේකේ අධික ഘോഷාකාරී શબ્දයක් තියෙනවා කොහොමද ඩොට් මැට්‍රික්ස් අයිති වෙනවයි කිය මොන printers ගණයටද පුතේ මොන කාණ්ඩයටද? සංගත්තන වන පින්ටට සංඝට්ටන කියන මුද්‍රණ යන්ත්‍ර ගණයට තමයි අයිති වෙනවා කිව්වේ. මේවයි මොනවද විශේෂ ලක්ෂණ කතා කරපු? කැඩෝඩ කියන නාලයක් ඕනේ. ඒ printer ඒ monitors වල පුතේ කැතෝඩ කිරණ නලාවේ print මේ monitors වලට. දැන් මේ කතා කරන්නේ printers වල. මේකේ මොකක්ද කියන විශේෂත්වය? ගැටීමක් සිදුවීම තුලින් තමයි දුවේ පුතේ මේකේ print එක වෙනවයි කියලා කිව්වේ. හරි නේද පුතේ? ඔව් නේද? හරි දීපු පුතාට හරි නේද? හරි. අපි පාඩම කරගෙන යන් එහෙනම්. They're very noisy. Now, dot matrix printers are impact printers. The printhead in a dot matrix printer moves across the paper, and as it moves, the pins on the printhead strike against a cloth ink ribbon, which then comes in direct contact with the paper, producing each character in the form of dots. But despite being an outdated technology, dot matrix printers can print multi-copy documents such as carbon copies. They are also very durable and they last a long time. හරි. ඔය විදිහට තමයි පුතේ එහෙනම් මුද්‍රණ යන්ත්‍රවල තාක්ෂණය ගැන කතා කරේ. මුද්‍රණ යන්ත්‍රේ නම් ප්‍රධාන ආකාර කීයක් තියෙනවා කියලා කිව්වද? දෙකක්. දෙකයි මොනවද ආකාර දෙක? ඔව් පුතේ. සංගට්ටන මුද්‍රණ යන්ත්‍රය සංගට්ටක නොවන මුද්‍රණ යන්ත්‍රය. සංගට්ටන මුද්‍රණ යන්ත්‍රයි සංගට්ටන නොවන මුද්‍රණ යන්ත්‍රය ආකාර දෙකයි. දැන් අපි කතා කරේ පරිගණකයේ භෞතික සංගටක ගැන. පරිගණකයේ භෞතික සංගටක ගැන කතා කරද්දී ආදාන උපක්‍රම input devices ප්‍රතිදාන උපක්‍රම output devices ඊට අමතරව මධ්‍ය සැකසුම් ඒකකය හා පරිගණක මතක යන කොටස් වලින් සමන්විත වෙනවා කිව්වා. ටීචර් කිව්වා මම අද පාඩමේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආදාන උපක්‍රමයි ප්‍රතිදාන උපක්‍රමයි ගැන පමණයි කිව්වා. ඉතිරි දෙක ඊළඟ සතියේ කතා කරන්න. ඊට පස්සේ පරිගණක කෙවෙනි ගැන කතා කරනවා දුවේ පුතේ. පරිගණක කෙවෙනි කියන්නේ අර පරිගණක උපාංග එහෙම නැත්නම් වෙනත් පරිගණක පද්ධතියට සම්බන්ධ කරන්නේ එකිනෙක පරිගණක සම්බන්ධ කරන්න භාවිත කරන අතුරු මුහුණත හඳුන්වනවා දුවේ පුතේ අපි පරිගණක කෙවෙනි කියලා. පරිගණක කෙවෙනි කියලා හඳුන්වනවා ඒ අතුරු මුහුණතට. ඉතින් අපේ පරිගණකය ගත්තාම මෙන්න මේ වගේ ඔයාලට පේනවද රූප සටහන දුවේ පුතේ? ඔව් ටීචර්. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා පොඩි කෙවෙනි දෙකක්. මේ කෙවෙනි එක කෙවෙනියක් දම් පැහැයෙනුත් ඊළඟ කෙවෙනිය කොළ පැහැයෙනුත් තමයි දුවේ පුතේ තියෙන්නේ. මම ඔයගොල්ලෝ අහන ප්‍රශ්න වලට උත්තර දෙන්නම් අවසානයේ කාලයක් දෙන්න ඔයගලන්ට අහන්න ප්‍රශ්න. එතකොට පුතේ මේ කෙවෙනි ගත්තාම දම් පැහැ කෙවෙනියක් තියෙනවා කොළ පැහැ කෙවෙනියක් තියෙනවා. මේ කෙවෙනි දෙක අපි හඳුන්වනවා දුවේ පුතේ PS2 කෙවෙනි කියලා. මම වීඩියෝවක් ඔයගලන්ට පෙන්නන්නම් මේකත් පැහැදිලි කරාට පස්සේ PS2 පුතේ අලු පාර කොටු අතර වගේ වැටලා ඉතරයි පේන්නේ. ස්ක්‍රීන් එක පේන්නේ නැද්ද ඔයගලන්ට? පේනවා මිස්. පුතේ අර ඔයගලන්ගේ සිග්නල් ප්‍රශ්න එනකොට තමයි එහෙම වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ චුට්ටක් මං කිව්වා වගේ අර පොඩ්ඩක් එහාට ගිහිල්ලා බලන්න. නැත්නම් අර පාඩම අතරමැදදී නවත්තන්න වෙනවා ටීචර්ට. එතකොට PS2 කෙවෙනි අපි භාවිතා කරනවා පුතේ කීබෝඩ් එකයි මවුස් එකයි සම්බන්ධ කරන්න. එතකොට වර්තමානයේ හැබැයි පුතේ මේ PS2 කෙවෙනිය භාවිතා කරන්නේ නැහැ. වර්තමානයේ මේ වෙනුවට බහුලව භාවිතා කරන්නේ මොන කෙවෙනියද? කවුරු කියන්න දන්නවද? USB කෙවෙනිය අපි කියනවා විශ්ව ශ්‍රේණිගත කෙවෙනිය Universal Serial Bus කියලා කියන වර්තමානයේ බහුලව මේ මවුස් එකත් කීබෝඩ් එකත් සම්බන්ධ කරන්න පරිගණකයට භාවිතා කරන USB PS2 කෙවෙනි තමයි දැන් මෙතන රූප සටහනේ එක යටතේ පෙන්වා තියෙන්නේ. උඩ දෙක යටතේ ඔයගලන්ට පේනවා පුතේ මම මේ මවුස් පොයින්ට් එක යනවා මේක රෝස් පැහැයෙන් විවර 25කින් සමන්විත වෙන කෙවෙනියක්. මේකට කියනවා අපි parallel port එක කියලා. මොකද්ද මේකේ නම? parallel port.
කෙවෙනිය කියලා කියනවා සමාන්තර කෙවෙනිය කියලා කියනවා අතීතයේ ඒ කියන්නේ ඉස්සර පුතේ printers පරිගණකයට සම්බන්ධ කරන්න තමයි දුවේ පුතේ මේ parallel port එක භාවිතා කරේ එහෙම නැත්නම් සමාන්තර කෙවෙනිය භාවිතා කරේ හැබැයි වර්තමානයේ මේ පරිගණකයට මුද්‍රණ යන්ත්‍ර සම්බන්ධ කරන්න මොකද්ද භාවිතා කරන්නේ ගොඩක් USB port. USB port එක පුතේ හොඳට මතක තියාගන්න මේ අතීතයේ තමයි බහුලව මේ parallel port එක එහෙම නැත්නම් සමාන්තර කෙවෙනිය භාවිතා කරේ මේක රෝස පැහැයයි විවර 25කින් පමණ සමන්විත වෙනවා එතකොට අතීතයේ මුද්‍රණ යන්ත්‍ර පරිගණක වලට සම්බන්ධ කරන්න තමයි භාවිතා කරේ තුන්වෙනි එක ඕගලන්ට පේනවා දුවේ පුතේ මේ පොඩි USB කෙවෙනියට ටිකක් සමාන කෙවෙනියක් මම මේ පිටිපස්සේ ආපහු පෙන්නලා තියෙනවා සමාන කෙවෙනියක් මේක HDMI port කියලා කියනවා මේ HDMI port එක නාමීන රූපවාහිනී යන්ත්‍ර පරිගණකයට සම්බන්ධ කරන්නත් ඊළඟට ඩිජිටල් මේ ශබ්ද වාහිනී යන්ත්‍ර භාවිතා කරන්නත් මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් සම්බන්ධ කරන්නත් භාවිතා කරනවා දුවේ පුතේ මේ HDMI port එක මේකේ තියෙන විශේෂත්වය තමයි පුතේ සවුන්ඩ් එකක් තිබේම මේ කෙවෙනිය හරහා යනවා HDMI port එක හරහා සවුන්ඩ් එකක් තිබේම අපිට ලබා ගන්න සලස්ස ගන්න පුළුවන්. 6 වෙනි එක යටතේ දාලා තිනවා පුතේ 5 වෙනි එක යටතේ 4 දාලා තිනවා පුතේ RJ45 port එක. මේක ජාලකරණ කෙවෙනිය කියලා හඳුන්වනවා අපි. මේක අපි ජාලකරණයට පිවිසෙන අන්තර්ජාලයට පිවිසෙන්න වගේ තමයි පුතේ ජාලකරණ රවුටරේ සම්බන්ධ කරන්න ස්විච් එක සම්බන්ධ කරන්න තමයි පුතේ මේ ජාලකරණ කෙවෙනිය භාවිතා කරන්නේ. 5 වෙනි එක පුතේ ශබ්ද උපාංග කෙවෙනි කියලා හඳුන්වනවා අපි ශබ්ද උපාංග කෙවෙනි කියලා. එතකොට මේ line in line out ඔහොම කියලා තියෙනවා ඉස්සරහට මම පැහැදිලි කරන්නම්. මේක රෝස පැහැය, ලා කොළ පැහැය, ලා රෝස පැහැයෙන් වගේ, ලා නිල් පැහැයෙන් වගේ තමයි මේ කෙවෙනි තුන තියෙන්නේ. හැබැයි වර්තමානයේ එන පරිගණක වලට එන්නේ එක පෝට් එකක් විතරයි. ඒකේ සියල්ලම අන්තර්ගත වෙලා තියෙනවා. ඊළඟට මේ 6 කතා කරොත් USB කෙවෙනිය විශ්ව ශ්‍රේණිගත කෙවෙනිය කියලා කියනවා. බහුලව වර්තමානයේ සෑම උපකරණයක් පාහේ සම්බන්ධ කරන්නේ අපි පරිගණකයට මෙන්න මේ USB port හරහා එහෙම නැත්නම් විශ්ව ශ්‍රේණිගත කෙවෙනි හරහා. 7 නිල් පැහැ කෙවෙනියක් ඔයාලට පේනවා මේ parallel port එකට සාපේක්ෂව මේක ප්‍රමාණයෙන් කුඩායි විවර ප්‍රමාණයක් අඩුයි මේක අපි පරිගණක තීරය මොනිටර් එක පරිගණකයට සම්බන්ධ කරන්න තමයි පුතේ භාවිතා කරන්නේ මේකට කියනවා වීඩියෝ කෙවෙනිය කියලා අපි කියනවා මේ කෙවෙනියට එතකොට ඊළඟට තියෙනවා 8 ශ්‍රේණිගත කෙවෙනිය කියලා මේ ශ්‍රේණිගත කෙවෙනියක් පුතේ අපි අතීතයේ අපි මේ ජාලකරණයට වගේ සම්බන්ධ වෙනකොට මේ මොඩම් එක වගේ සම්බන්ධ කරන්න තමයි අපි භාවිතා කරේ මේ ශ්‍රේණිගත කෙවෙනියක් භාවිතා කරලා තිබුණේ වර්තමානයේ එතකොට බහුලව මේවා භාවිතා වෙන්නේ නැහැ මේ ශ්‍රේණිගත කෙවෙනියයි parallel port කියන එක PS2 ports වර්තමානයේ බහුලව භාවිතා වෙන්නේ නැහැ අපි බලමු එහෙනම් මේ PS2 port එක ගැන මම කිව්වා දම් පැහැයත් කොළ පැහැයනොත් යුක්තයි කියලා මේ දම් පැහැ PS2 කෙවෙනියට යතුරු පුවරුවත් එහෙම නැත්නම් කීබෝඩ් එකත් කොළ පැහැ කෙවෙනියට මවුස් එකත් මූසිකයත් සම්බන්ධ කරනවා. ඊළඟට මේ VGA port එක වීඩියෝ port කියලා කියනවා. අපි පරිගණක තිරය සම්බන්ධ කරන්න තමයි දුවේ පුතේ VGA කෙවෙනිය භාවිතා කරන්නේ. ඊළඟට තියෙනවා HDMI කෙවෙනිය මම කිව්වා මෙන්න මේ USB කෙවෙනියට සමානව තමයි යන්නේ මේ තියෙන පහළින් USB කෙවෙනිය උඩ තියෙන HDMI කෙවෙනිය එක සමානයි පොඩ්ඩක් හැඩේ විතරක් වෙනස් වීමක් තියෙනවා HDMI කෙවෙනිය. ඉතින් අර මම කිව්වා වගේ ශ්‍රව්‍ය දෘශ්‍ය යන ආදාන ප්‍රතිදාන දෙකම මේකෙන් සිද්ධ කරන්න පුළුවන් දුවේ පුතේ මේ HDMI කෙවෙනිය හරහා. වර්තමානයේ නවීන ඩිජිටල් රූපවාහිනී තිර සම්බන්ධ කරන්නත් භාවිතා කරනවා. USB port එක ගත්තම මම කිව්වා වර්තමානයේ සියලුම පරිගණක උපාංග පරිගණකයට සම්බන්ධ කරන්න භාවිතා කරන්නේ USB port එක විශ්ව ශ්‍රේණිගත කෙවෙනිය කියලා. ඊළඟට RJ45 port එක ගැන කතා කරා Ethernet කෙවෙනිය කියලාත් කියනවා ජාලකරණ කෙවෙනිය කියලාත් කියනවා. මෙය ජාලකරණයේ සමග සම්බන්ධ වෙන තමයි භාවිතා කරන්නේ. ඊළඟට parallel port එක රෝස පැහැති මම කිව්වා එතකොට මේක අතීතයේ මුද්‍රණ යන්ත්‍ර භාවිතා කරන්න වර්තමානයේ මේ වෙනුවට භාවිතා කරන්නේ මොකද්ද කෙවෙනිය printers සම්බන්ධ කරන්න USB කෙවෙනිය port එක ඔව් ඊට පස්සේ
ශබ්ද උපාංග කෙවෙනිය ගැන කතා කරොත් අපි කියන ඔඩියෝ පෝට් එක කියලා නිල් පැහැය ශබ්ද ආදානයටත් කොළ පැහැය ශබ්ද ප්‍රතිදානයටත් රෝස පැහැය මයික්‍රොෆෝනය සම්බන්ධ කරන්නත් තමයි භාවිතා කරන්නේ මම කව වර්තමානයේත් මේ වෙනුවට තනි එකක් වගේ එක තනි කළු පැහැයෙන් පෝට් එකක් තමයි එන්නේ අපේ ලැප්ටොප් වල වගේ සම්බන්ධ කරන්න ශබ්දයේ ශබ්ද උපාංග සඳහා ඊළඟට ශ්‍රේණිගත කෙවෙනිය පුතේ මම කිව්වා වගේ අර මොඩම් එක අන්තර්ජාලයට සම්බන්ධ වෙද්දී සම්බන්ධ කරන්න තමයි භාවිතා කරේ වර්තමානයේ මේ වෙනුවට USB port එක තමයි භාවිතා කරන්නේ. ඉතින් ওই විදියට මට පාඩම අවසන් කරන්න පුළුවන් ඊළඟට තියෙන අර වීඩියෝව බලලා ඔයාලට ප්‍රශ්න සාකච්ඡා කරන්න ඕගොල්ලෝ සමග අපි පොඩ්ඩක් අර වීඩියෝ ඉස්සෙල්ලා port සම්බන්ධ වීඩියෝව නරඹලා ඉමු. ඔයාලට අද පාඩමේ අහන්න මොන හරි ප්‍රශ්න තියෙනවද පුතේ? නෑ මිස්. පාඩම ඔයගලන්ට පැහැදිලිද? ඕ මිස්. හොඳට වීඩියෝ වලට සවන් දෙන්න මම අර පැහැදිලි කරපු වීඩියෝ පෝර්ට්ස් ගැන තමයි යන්නේ සමහර වෙලාවලදී මේ වීඩියෝයේ භාවිතා කරන නම් ටිකක් වෙනස් හැබැයි අපි භාවිතා කරපු නම් ටික මතක තබා ගන්න උත්සාහ කරන්න. ඔයාලට ඇහෙනව නේද? පේනව නේද පුතේ? ඕ මිස් ඇහෙනවා. This is a typical desktop computer. It has various buttons and ports on the front and back of the computer case. We're going to go over some of the most common ones, which you'll find on most desktop computers. Let's start with the front of the case. Most desktop computers have the power button on the front, although some all-in-one computers put it on the back behind the screen. Your computer will probably have an optical disk drive, also known as a CD-ROM or DVD-ROM drive. This has either a tray or a slot where you can insert a CD, DVD, or even a Blu-ray disc if it's a newer computer. If you have blank CDR or DVD-R discs, you can write or burn data onto them. For convenience, your computer may have audio ports and USB ports on the front. That makes it easier to plug in your phone, headphones, or USB flash drive. You can also find audio and USB ports on the back of the computer. You'll usually have several USB ports so you can plug in all of the peripherals that you need. The power socket is also found on the back, and this is where you'll connect the power cord. To connect your computer to the internet, you can use an Ethernet cable to connect your Ethernet port to your modem or router. And this port looks a lot like a ඒ තියෙන පුතේ අර ජාලකරණ කෙවෙනිය නැත්නම් RJ45 කියන port එක Ethernet port කියලාත් අපි කියනවා. telephone port, but it's a little bit wider. You'll use your computer's monitor port to connect the monitor. There are many different types of monitor ports. This computer has a VGA port, but your computer may have a different kind, such as DVI or HDMI. පේන්නේ නැතිව ගියානේ ස්ක්‍රීන් එක. ඕ මිස්. ඔව් ඉන්න. ඕමි For example, you can add a graphics card to get better gaming performance. Many computers use PS2 ports to connect the mouse and keyboard. The mouse port is usually green and the keyboard port is usually purple. But if you have a USB mouse and keyboard, then you won't need to use these ports. Finally, some computers have a serial port and a parallel port for connecting to older peripherals such as printers. But today, most devices use the USB ports instead.
So those are the main types of buttons and ports. ඔව්. ඔය විදිහට තමයි පුතේ එතකොට පරිගණක කෙවෙනි ගැන කතා කරන්න තියෙන්නේ. එතකොට පරිගණක උපාංග අපි පරිගණකයට සම්බන්ධ කරන්න භාවිතා කරන අතුරු මුණත පුතේ හඳුන්වන්න පුළුවන් පරිගණක කෙවෙනි එහෙම නැත්නම් කම්පියුටර් පෝර්ට්ස් කියලා. හරි. මොනවා හරි ඔයගලන්ට අද පාඩමේ ප්‍රශ්න මොනවා හරි තව තියෙනවද? නෑ ටීචර්. හරි. අපි දැන් ඉස්සරහට යමු. එහෙනම් මේ 2018 දැන් පුතේ ඔයාලගේ 2018 හැම විභාග ප්‍රශ්න පත්‍රයක් ගත්තම මේ පාඩම ගොඩක් දිගට පැතිරලා යනවා. ඒකයි මේ පාඩම දැන් ඔයාලට කඩලා උගන්වන්නත් හිතුවේ. මොකද දරන්න බෑ, දරා ගන්න අමාරුයි, එක දවසක් උගන්වන්න බෑ. දැනටමත් කට්ටිය ලීව් වෙලා ගිහිල්ලා තියෙනවනේ. මේ ඔයාලට එක දිගට ඉන්න අමාරු ප්‍රශ්නිකුත් තියෙනවනේ නේද? මේ දාලා තියෙන්නේ අදට උගන්වපු පාඩමට අදාළ කොටස ප්‍රශ්න විතරයි අරගෙන. එතකොට 2018 ගත්තොත් මේ දෙවෙනි පාඩමේ යටතේ මීට වඩා ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා තියෙනවා දෙවෙනි පාඩමේ. තේරුණාද? ඔයාලා පේපර් එක අරගෙන ගත්තොත් O level පේපර් එකක් මේ දෙවෙනි පාඩමෙන් සෑහෙන ප්‍රශ්න ඇවිල්ලා තිනවා බහුවර්ණ විශේෂයෙන්ම සෙකන්ඩ් පේපර් එකටයි ඇවිල්ලා තියෙනවා මීට වැඩි ප්‍රශ්න ගොඩක්. අද දාලා තියෙන්නේ අද උගන්වපු කොටසට අදාළ කොටස විතරයි පුතේ දාලා තියෙන්නේ. මේක 2018 O level ප්‍රශ්නේ අහනවා මිලදී ගත් මේස පරිගණකයකට, ඒ කියන්නේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකට විවිධ පර්යාන්ත උපාංග, ඒ කියන්නේ peripheral devices කියලා කියනවා. අපි බාහිරින් සම්බන්ධ කරන උපකරණ සම්බන්ධ කිරීම ඔබ වෙත කැවරී ඇත. පහත පෙන්වා ඇති කාර්ය තීරුවේ ඒ සඳහා කළ යුතු කාර්ය ලැයිස්තුගත කර ඇති අතර මේ තියෙන කාර්ය තීරුවේ කාර්යයන් ටික ලැයිස්තුගත කරලා තියෙනවලු. භාවිත කළ යුතු කෙවෙනි පෝර්ට්ස් හෝ සම්බන්ධක කෙවෙනි මේ තීරුවේ වෙනමම තීරුවක දක්වලා තිනවලු. කෙවෙනි තීරුවක වෙනම මේ සඳහා සම්බන්ධ කරන්න ඕනේ කෙවෙනි මේ තීරුවේ ලේබල් කරලා දාලා තියෙනවා. එක් කාර්ය සඳහා අදාළ කෙවෙනිය ගලපා ඔන්න විභාග ප්‍රශ්නයට උත්තර ලියන විදිය. එක් කාර්ය සඳහා අදාළ කෙවෙනිය ගලපා කාර්ය අංකය ඉදිරියෙන් ගැලපෙන කෙවෙනි ලේබලය ලියා දක්වන්න. දැන් ළමයි ටික මොකද කරන්නේ? කාර්ය 1 LED තිරේ පද්ධතිය එකකට සම්බන්ධ කිරීම ඉරක් මෙතනින් උත්තරයක් ලියලා නමක් ලියනවා. ABCD ලියන්නෙත් නෑ, මේකෙන් එක වරගෙන නමක් ලියනවා. ලකුණු දෙනවද උත්තරේ හරි ගියත් විභාගෙදී? නෑ. එහෙම ලකුණු දෙන්නේ නෑ. මේ ප්‍රශ්නේ කියලා තියෙන දේ තේරුම් අරගෙන ළමයා උත්තරේ ලියනවද කියන එක මනිනවා පුතේ. මෙෂර් කරනවා විභාගෙට ප්‍රශ්න ලියද්දි උත්තර ලියද්දි. ඉතින් කියලා තියෙන්නේ කාර්ය අංකය ලියන්නලු. මේ කාර්ය අංකය ඉදිරියෙන් කාර්ය අංකය කියන්නේ කාර්ය 1. කාර්ය 1 අංකයේ ඉදිරියෙන් ගැලපෙන කෙවෙනි ලේබලයයි ලියන්න කියන්නේ පුතේ. Aද Bද Cද Dද කියන එක පමණයි ලියන්න කියන්නේ. මේ වය නම් ලිව්වට වැඩක් නැහැ. රූප සටහනක් ගිහිල්ලා ඇඳට වැඩක් නැහැ. මේ ලොකු හැල්ලම ලිව්වට වැඩක් නැහැ. කාර්ය 1 නම් ආරේ අංකය ලිව්වා කාර්ය 1 කියලා උත්තරේ ලිව්වා. හරි අපි දැන් බලමු කොහොමද උත්තරේ එන්නේ කියලා. කියන්න දැන් මට කාර්ය 1 LED තිරය පද්ධති ඒකකයට සම්බන්ධ කරන්න භාවිතා කරන්නේ Aද Bද Cද Dද? D. මොකද්ද කෙවෙනිය? දැන් මම මේ අමතර එකක් අහන්නේ විභාගෙට කෙවෙනිය නම අහලා නැහැ. අමතර මතක් කිරීම. Video port. Video port. එහෙනම් පුතේ කෙවෙනිය කාර්ය 1ට උත්තරේ D. මේ ආකාරයට ලියවෙන්න ඕනේ. මේ හැලී ලියන්නේ නැහැ. මේ වාක්‍යෙම සමහර අය ලියනවා. කොච්චර එපා කිව්වත් මේ වාක්‍යෙම ලියලා එක්ක මේ කෙවෙනිය නම වීඩියෝ පෝට් කියලා ලියනවා. ලකුණු දෙන්නේ නැහැ පුතේ. අදාළ ප්‍රශ්නේ කියවලා හරියට ඒ අදාළ ගැලපෙන විදිහටයි අපි පිළිතුරු ලියන්නේ. ඔයගොල්ලෝ ඇවිල්ලා කියනවා ටීචර් උත්තර ලිව්වා. ඔක්කොම හරිය කිව්වට උත්තරේ ඔයගොල්ලෝගේ හරි. ඒකට විභාගෙට කියලා තියෙන විදිහට නෙමෙයි දුවේ පුතේ. ඔයාලා උත්තර ලියලා ඇවිල්ලා තියෙන්නේ. එතකොට ලකුණු දෙන්නේ නැහැ. ඔය වගේ තැන් වලින් ඔයගොල්ලන්ගේ ලකුණු ඉබේම කැපිලා යනවා. ඊළඟට කාර්ය 2 චතුරු පුවරුව මූසිකය හා සම්බන්ධ කරන්න භාවිතා කරන්නේ Aද Bද Cද? C. ඔව් සාමාන්‍යයෙන් ඉස්සර පාවිච්චි කරේ මොකද්ද මේ USB. PS2 ports. වර්තමානයේ භාවිතා කරනවා කිව්ව මොකද්ද? USB. USB. එතකොට මේ USB කෙවෙනියක් තමයි දාලා තියෙන්නේ. තේරුණාද? එහෙනම් කාර්ය 2 C. කාර්ය 3 ජාල රැහැන සම්බන්ධ කරන්න. මොකද එහෙනම් දැන් C ගියා D ගියා. එහෙනම් AB B. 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 කාර්ය 3 B. මොකද කෙවෙනිය නම?
RJ45. ඊළඟට කාර්ය 4 මොකද්ද? A කාර්ය 4 A. මොකද්ද කෙවෙනිය? HDMI සොකට් එක කියලා කියනවා. පවර් සොකට් එක පරිගණකයට ප්‍රධාන විදුලි සැපීම සාධනයේ පවර් සොකට් එක හරහා. හරි? හරි. කෙවෙනිය නමක් ඕනේ. මෙන්න මේ ආකාරයෙන් තමයිනේ පවර් සොකට් එක කියලා කියන්නේ. ඔය විදිහට එතකොට 2018 එක ප්‍රශ්නයක් ඔන්න අපි කතා කරා. අපි යමු ඊළඟට 2019 O level විභාග ප්‍රශ්න පත්‍රය අහලා තිනවා ආදාන හා ප්‍රතිදාන හැකියාවන් දෙකම පවතින්නේ පහත සඳහන් කවර උපක්‍රමයකද? ඉන්පුට් උයි අවුට්පුට් උයි ස්පර්ශ තිරය ඔව් මොකද උත්තරේ? ස්පර්ශක ස්පර්ශක තිරේ පුතේ අපිට ස්පර්ශක තිරේ ආදානය කරන්න පුළුවන් ටච් කරලා ඉන්පුට් එකක් දෙන්නත් පුළුවන් තිරය හරහා අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් ආදාන ප්‍රතිදාන දෙකම පවතින්නේ පුතේ ස්පර්ශක තිරේ. ඊළඟට සුපිරි පරිගණක උකුල් පරිගණක හා ටැබ්ලට් පරිගණක අතරින් පහත සඳහන් යෙදුම් අවස්ථා සඳහා වඩාත් යෝග්‍ය පරිගණක ප්‍රරූපය තෝරන්න. ටයිප් එකට තමයි පුතේ මේ ප්‍රරූපය කියලා තියෙන්නේ. චන්ද්‍රිකා මගින් අඛණ්ඩව ලබා ගන්නා අතිවිශාල දත්ත ප්‍රමාණය සකස් කරන්න භාවිතා කරනවලු. ඊළඟට මේ සුපිරි පරිගණකය දැන් මේ තුනට ගලපන්න ඕනේ. සුපිරි පරිගණකයක් වෙන්නේ මොකද්ද? උකුල් පරිගණකයක් වෙන්නේ මොකද්ද? ටැබ්ලට් පරිගණකයක් වෙන්නේ මොකද්ද කියලා. B තම නිවසින් බැහැරව නිවාඩුව ගත කරන ලේඛකයෙකුට රචනාවක් ලියනවලු. C ලැබෙන item ඉල්ලීම් ඇතුළත් කිරීමට වෙළඳ සැලවලට පැමිණෙන ජංගම වෙළඳ නියෝජිතයෙකුගේ භාවිතය සඳහා. එහෙනම් මොකද්ද උත්තරේ මේකේ? අංක 3 සුපිරි පරිගණකය තුන මේ බලන්නකො චන්ද්‍රිකා මගෙන් අඛණ්ඩව ලබා ගන්න සුපිරි පරිගණක. B උකුල් පරිගණක තමා අපි භාවිතා කරන්නේ අපි කිව්වා ශුද්‍ර පරිගණක කියලා. එහෙනම් ලැප්ටොප් එක උකුල් පරිගණක කියන්නේ ලැප්ටොප්. C කියන්නේ පුතේ වෙළඳ සැන්වල ටැබ්ලට් පරිගණක. ඒකත් ශුද්‍ර පරිගණක යටතටම තමයි වැටෙන්නේ ටැබ්ලට් පරිගණක. හරි හරි. ඊළඟට 2019 O level එකේ කෙවෙනි සම්බන්ධ ප්‍රශ්නයක් අහලා තිබුණා. A සිට E දක්වා ලේබල් කරලා තියෙන පරිගණක කෙවෙනි පෝට්ස් කීපයක ඉමේජස් දාලා තියෙනවලු රූප සටහන් දාලා සලකන්න කියලා තියෙනවා. ඔන්න ප්‍රශ්නේ. පහත දී ඇති ලයිස්තුව භාවිත කර එක් කෙවෙනියේ නම හඳුනා ගන්න. නම අඳුර ගන්නලු. එක් කෙවෙනියට අදාළ වූ ලේබලය සහ එයට ගැලපෙන කෙවෙනි නාමය ලියා දක්වන්න. ලේබල් එක ලිව්වා. මෙන්න ලයිස්තුව දීලා තිනවා. කෙවෙනි නම් ටික දීලා තිනවා. පෝට් නේම්ස් ටික දීලා තියෙනවා. ලේබල් එක ලියලා කෙවෙනි නාමය ලියා දක්වන්නලුවා. ඒ කියන්නේ මොකද්ද? audio ඔව් ඒ කියන්නේ පුතේ අපි බලමු software එහෙම නැත්නම් audio. B RJ45 ජාලකරණයට සම්බන්ධ වෙන. C HDMI. D USB. E VGA port. හරි ඔන්න හරි සාර්ථක උත්තර දුන්නා. බහුතරයක් ළමයි මට උත්තර දෙනවා කියන්නේ මම හිතනවා පාඩම සාර්ථක වෙලා තියෙනවා කියලා. ඔයගලන්ගේ පාසලලත් දැනට මේ පාඩම ඉවර කරලා තියෙන ටීචර්ස්ලා අපිත් ඉවරයි. එතකොට මම නැවත මතක් කිරීමක් විදිහට තමයි සම්බන්ධ කරවෙන්න බැරි වෙච්ච ළමයින්ට අතපසු වෙච්ච ළමයින්ට තමයි මේ නැවත ආපහු මුල සිට කරගෙන යන්නේ. 2020 O level ප්‍රශ්න පත්‍රයේ මෙන්න මේ වගේ අහලා තියෙනවා. ආදාන උපක්‍රම පමණක් අඩංගු වෙන්නේ මොන පිළිතුරේද කියලා අහනවා. කියන්න බලන්න මේ හතරෙන්. බලන්න කියවන්න බලන්න. මොකක්ද උත්තරේ? හතරවෙනි උත්තර තියෙනවද? ඊට යන උත්තර තියෙනවද? නෑ. හතර තමයි පුතේ උත්තරේ. මොකද බහුමාන්ත ප්‍රක්ෂේපණ යන්ත්‍රයේ අවුට්පුට් එකක්, මුද්‍රණ යන්ත්‍රයේ අවුට්පුට් එකක්. එහෙනම් ඒ උත්තර දෙකම යනවා. පරිගණක තිරය කියන්නේ අවුට්පුට් එකක්. ඒකක් ගියා. මවුස් එක, කීබෝඩ් එක, ආලෝක පැන, ලයිට් පෙන් එක, මෙහිම පටේවත් ජොයිස්ටික් එක ඔක්කොම ඉන්පුට් ඩිවයිසස් ආදාන උපකරණ.
ඔන්න ඔය විදිහට 2020 O level ප්‍රශ්න පත්‍රය ඔයිට වැඩි ඇවිල්ලා තිනවා දෙවෙනි පාඩමෙන්. හැබැයි තාම මේ කොටස් ඔයාලට කෙරලා නැති හින්දායි දුවේ පුතේ ඔයට අදාළ කොටස විතරක් අරගත්තේ. දැන් 10:43යි වෙලාව. ආදර්ශ ප්‍රශ්න දෙක තුනක් කතා කරලා අපි පාඩම අද නවත්වමු. ඔන්න දක්වනයකට උදාහරණයක් වන්නේ කුමක්ද කියලා අහනවා. pointing device එකකට උදාහරණයක් වෙන්නේ මොකක්ද අහනවා. කියන්න බලන්න. A සුපරීක්ෂණය, B පෙන් එක, C මූසිකය, D මුද්‍රකය. මොකක්ද උත්තරේ? 1ද 2ද 3ද 4ද? 3. ඔව්. උත්තරේ 3. ප්‍රකාශ පෑන හෙවත් ලයිට් පේන්, මවුස් එක හෙවත් මූසිකය. B හා C උත්තරේ. ඊළඟට කියනවා පුද්ගලික පරිගණක අයත් වෙන්නේ කුමන පරිගණක ගණයටද කියලා අහනවා. ශුද්‍ර පරිගණක ගණයට වැටෙන්නේ. මගේ උත්තරේ මෙතන ඉර ගිහිල්ලා තියෙන්නේ සුපිරි පරිගණක වලින් නැවතිලා උත්තරේ එන්නේ ශුද්‍ර පරිගණක ගණයට වැටෙන්නේ. එතකොට පහත වර්ගීකරණය සලකන්නලු. ඔන්න පරිගණක වර්ගීකරණය කරන්න පුළුවන් ආකාර දෙකක් කිව්වා. ඒ අක්ෂරයේ සඳහා වඩා සුදුසු වචනේ ලියා දක්වන්නලු. භෞතික ප්‍රමාණය අනුව. භෞතික ප්‍රමාණය අනුව. ඉහත පිළිතුරු අනුව වර්ග කිරීමේදී උකුල් පරිගණකය අයත් වන්නේ කුමන පරිගණක කාණ්ඩයටද කියලා අහනවා. භෞතික ප්‍රමාණය අනුව. අන්න උත්තරේ වැරදුනා. මේ භෞතික ප්‍රමාණය නැවත යන කාණ්ඩවලට. ඒ කාණ්ඩය ක්ෂුද්‍ර පරිගණක කාණ්ඩයට. තාක්ෂණය අනුව වර්ග කරනකොට දුවේ පුතේ පරිගණක ආකාර 3ක් තියෙනවලු. ඒ 3 නම් කරන්නලු. පහත් සඳහන් උපකරණ දක්වන්නේ කුමන වර්ගයකටද කියලා සඳහන් කරන්නලු. තාක්ෂණය අනුව මොනවද ආකාර 3? සංඛ්‍යාංක පරිගණක, ප්‍රතිසම පරිගණක, මිශ්‍ර පරිගණක. කියන්නකො දැන් ශුද්‍ර පරිගණකය අයිති වෙන්නේ මොන පරිගණක වර්ගයටද? සංඛ්‍යාංක සංඛ්‍යාංක. අපි කිව්වා එදිනෙදා භාවිතා කරන සියලුම පරිගණක ස්මාර්ට්ෆෝන්, ටැබ්ලට්, ලැප්ටොප් සියල්ල අයිති වෙන්නේ මොකටද? ඩිජිටල් කම්පියුටර්ස් හෙවත් සංඛ්‍යාංක පරිගණක වලට කියලා. ECG මොන පරිගණකයක්ද? මිශ්‍ර පරිගණක. මිශ්‍ර පරිගණක. කාලගුණක මිනුම් යන්ත්‍ර. ප්‍රතිසම පරිගණක. ප්‍රතිසම. වේග මාපක. ප්‍රතිසම. උකුල් පරිගණක. සංඛ්‍යාංක පරිගණක. හරි. ඔය විදිහට අපි ආදර්ශ ප්‍රශ්න පත්‍රات කතා කරා දුවේ පුතේ එහෙනම්. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයාලට අද පාඩමත් එක්ක සම්බන්ධ වුණාට. ඔයාලට මොනවා හරි ප්‍රශ්න දැනගන්න දෙයක් තියෙනවද දුවේ පුතේ? නෑ ටීචර්. හරි. ඉතින් මම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. මම ඉස්සෙල්ලා වගේ ඔයාලට මේ පාඩම් මාලාව කරගෙන යන්න අපිට සහාය හැමතිස්සෙම මඟ පෙන්වීම සිද්ධ කරන්නේ අපේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂය භාර විෂය අධ්‍යක්ෂක සරෝජිනී විජේසිංහ අධ්‍යක්ෂකතුමියට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඊළඟට මාත් සමග මේ 10 ශ්‍රේණියේ පාඩම කරගෙන යනවා දුවේ පුතේ කටුනායක රෝමානු කතෝලික විද්‍යාලයේ නිමාලි ටීචර් ගුරු මහත්මියා, ඊළඟට පිටිපන මහා විද්‍යාලයේ ඉසුරු ගුරු මහත්මියත් සම්බන්ධ වෙලා තිනවා 10යි 30 සහ 12 යන පාඩම් දෙක කීටි 12ට පවත්වනු ලබන පාඩම් කරගෙන යන්න සමග සහාය කරගෙන යනවා, සහාය දෙනවා මට. ඉතින් ඒ දෙදෙනාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. එහෙනම් දුවේ පුතේ අපි ඊළඟ සතියේ සම්බන්ධ වෙමු. පාඩමේ ඉතිරි කොටස සම්බන්ධ වෙමු වෙන සතියේ. මේ පාඩමම නෙමෙයි පුතේ ඊළඟ සතියේ සිද්ධ කරන්නේ. මෙතනින් එහාට ඉතුරු කොටස තමයි ඊළඟ සතියේ පාඩමේ කරගෙන යන්නේ. එහෙනම් ඔයාලා හැමෝටම ආයිබෝවන් සුබ දවසක් කියලා ටීචර්. ආයිබෝවන් පරිස්සමෙන් ඉන්න. Thank you, teacher. ආයිබෝවන් පුතේ, thank you.